ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්තල කියන මේ අපේ වැඩසටහනේ අලුත්ම අදියරකට තමයි අද අපි ඔබත් එක්ක එකතු වෙලා තියෙන්නේ. අද අපි කතා කරන්නේ සමාජ ව්‍යවසායකත්වය ශ්‍රී ලංකාව වගේ රටකට වැදගත් වන්නේ ඇයි කියලා තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් දැන් මම අද අපිත් එක්ක මේ එකතු වෙන අපේ සම්පත්දායකයෝ ගැන කතා කරොත් එම අද අපිත් එක්ක එකතු වෙන්නේ මේ සමාජ ව්‍යවසායක ඇත්තටම සමාජ ව්‍යවසායකයෝ 3 දෙනෙක්. අද අපිත් එක්ක එකතු වෙනවා අචලා සමරදිවාකර මහත්මිය, ඒ වගේම හරින්ද ෆොන්සේකා මහත්මයා, ඒ වගේම ෂොහාන් කුලසූරිය කියන මහත්තයා. දැන් අපි අද මේ කතා කරන්න යන්නේ මේ සමාජ ව්‍යවසායකත්වය. එහෙම නැත්නම් මේ සෝෂල් ඔන්ටර්ප්‍රෙනර්ෂිප් ගැන. ලංකාවට මේ සමාජ ව්‍යවසායකත්වය කියන එක සෑහෙන වැදගත්. මොකද ලංකාවේ අපි හොඳටම දැකලා තියෙන දෙයක් තමයි මේ සමාජ ව්‍යවසායකත්වය බොහොම හොඳින් ලංකාව තුළ ක්‍රියාත්මක වෙන දෙයක්. කොළඹ වගේ තැන්වල නෙවෙයි. නමුත් කොළඹින් එළියට යන්න අපි විශේෂයෙන්ම කොළඹින් පිටිසර පළාත්වලට යනකොට මේ සමාජ ව්‍යවසායකත්වය කියන එක මේ නමින් නොවුනත් නමුත් බොහොම වැදගත් විදියට වෙන දේවල්. ඉතින් දැන් අද අපි මේ කතා කරන දේවල් සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන හුඟක් දැනුම ප්‍රමාණයක් අපි අපේ learn.startupexfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් දක්වලා තියෙනවා. ඉතින් ඒකේ අද අපි මේ කතා කරන හැම දේ ගැනම විශේෂ තොරතුරු ඒ වගේම මේවට අදාළ වෙන වෙනත් වෙබ්සයිට්ස් තියෙනවා නම් එහෙම නැත්නම් මේවට අදාළ වෙනත් වීඩියෝස් මොනවා හරි තියෙනවා නම් අපි හැමදේම ඕගොල්ලන්ට ලබා දීලා තියෙනවා. මේ හැම දෙයක්ම අපි ඕගොල්ලන්ට නොමිලේ සපයන්නේ. මොකද මේ දැනුම කියන දේ පොඩ්ඩක් පිපාසයක් තියෙන්න ඕනේ. ඒ වගේම ඒ පිපාසය සංසිඳව ගන්න අවශ්‍ය කරන රිසෝසස් එහෙම නැත්නම් අවශ්‍ය කරන සම්පතුත් ඕගොල්ලෝ ගාව තියෙනවා. අපි ඇත්තටම මේ කරන්නේ ඒකට අදාළ වෙන දෙයක්. ඉතින් මම දැන් අපේ අද වැඩසටහනේ පළවෙනි ප්‍රශ්නයට යනවා අපේ අචල ගාවට. දැන් අචලා ගත්තොත් එහෙම අචලාගේ තියෙනවා මේ සෑහෙන බොහොම පුළුල් වපසරියකින් එන අත්දැකීම් විශාල ප්‍රමාණයක්. දැන් අචලාගේ අපි ගත්තොත් එහෙම අත්දැකීම් ගත්තොත් එහෙම ඇගේ තියෙනවා ග්‍රාමීය සංවර්ධනය පිළිබඳව, ඊට පස්සේ ප්‍රජා සංවර්ධනය පිළිබඳව, ඊට පස්සේ සමාජ ව්‍යවසායකත්වය පිළිබඳව සෑහෙන ලොකු අත්දැකීම් ප්‍රමාණයක්. මේ වෙනකොට ඇය ගුඩ් මාකට් කියලා කියන නමින් සමාජ ව්‍යවසායකත්ව ව්‍යාපාරයක් කරගෙන යනවා. දැන් අචලයි මං අහන්නේ දැන් මේ ඔබේ පසුබිම එක්ක සලකලා බලද්දී ඔබට පෞද්ගලිකව වගේම ඔබට සම්බන්ධ වෙන වෙනත් පාර්ශවකාරයෝ කියන්නේ ස්ටේක් හෝල්ඩර්ස්ට මේ සමාජ ව්‍යවසායකත්වය හරහා ඔබ ගොඩනගපු ගුඩ් මාකට් කියන සංකල්පය කොයිතරම් අර්ථවත්ද? ඔව් ඇත්තටම මේ දැන් සමාජ ව්‍යවසායකත්වය කියන වචනය එකපාරට ඇහුවම දැන් ඔබත් කිව්වා මේ ටික අමුතුයි. ඒක අපිට හුරු නෑ වගේ. හැබැයි අපි ගමට ගියාම ඉස්සර ඉඳලම අපේ රටේ තිබෙන හැම ස්වයං පෝෂිත ආර්ථිකයක්. අපි රටේ අපි හදන දේ අපි කෑව අපේ ඒ ආර්ථිකේ හරහා එන මුදල නැවතත් අපි ගමටම තමයි ගියා. හරිම අපි කියන සර්කියුලර් ඉකොනොමි එකක් ඒක. එහෙම තමයි තිබුණේ. ඉතින් අපි හැම වෙලෙම පරිසරය රැක්කා. අපි සමාජයට අපේ ගමේ ඉන්න දුප්පත් කෙනා ගැනත් අපි බැලුවා. එතකොට හරිම අර මං කිව්වා වගේ හරි සර්කියුලර්. ඉතින් ඒක අපි පස්සේ මේ සමාජ ව්‍යවසායකත්වය වගේ කන්සෙප්ට් එකක් ආපුවාම අපි හිතනවා මේක අලුත්ද නෑ. අපේ රටේ මේක තිබුණා. මේක කවුරුත් හොයාගත්ත දෙයක්වත් නෙමෙයි. අපේ රටේ තිබිච්ච දෙයක් අපි පරම්පරාවෙන් අපි ඒක ආවා. ඉතින් අර පස්සේ විවෘත ආර්ථිකෙත් එක්ක අපිට ඇතිවෙච්ච සමහර දේවල් එක්ක අපි සමහර දේවල් අපිට අමතක වෙලා ගියා. දැන් ආයෙත් අපි සංධි ස්ථානයකට ඇවිල්ලා ඉන්නවා. අපි නැවතත් පරිසරයත් සමාජයත් ගැන හිතමින් තමයි අපිට දැන් ව්‍යාපාර කරන්න ඕනේ කියලා. එතකොට දැන් ඔබ ඇහුව ප්‍රශ්නට ආවොත් අපි ගුඩ් මාකට් එක හරහා ඇත්තටම අපි මුලින්ම අපිට තිබිච්ච ප්‍රශ්නේ තමයි දැන් මේ වගේ සංකල්පයකට මිනිස්සු ඒක රාශී කරගන්න. නේ අපිට ඕන උනේ දැන් අපේ මූලික අරමුණක් උනේ ඇත්තටම අපි දාන ගොඩාක් දේවල් ගමේ සිද්ධ වෙනවා. නගරේ සිද්ධ වෙනවා. හැබැයි මේවා කොහෙවත් එක තැනකින් එකතු වෙලා මේක කිව්වේ නැහැ. මෙන්න මෙහෙම දේවල් වෙනවා කියලා කවුරුත් මේක අඳුරගත්තේ නැහැ. ඉතින් අපි හිතුවා මේක අඳුරගත්ත වේදිකාවක් අපි ගුඩ් මාකට් කියලා හදන්න ඕනේ කියලා. එතකොට ඒ වේදිකාවේ ඉන්නවා අර හොඳ වැඩ කරන අය ඊළඟට තමන් විතරක් දියුණු වෙන්නේ නැතුව තවත් කට්ටියක් එකතු කරගෙන දියුණු වෙන අය මේක ඇතුලේ ඉන්නවා. ප්ලාස්ටික් අපිට ඕනේ නැහැ. අපි පොලිතින් නැතුව අපි අලුත් දෙයක් කරලා පරිසර හිතකාමී නිර්මාණ කරලා අපිට ව්‍යාපාර කරන්න ඕන කියලා කීපයි විද්වතුන් හිටියා. ඔබ වගේ ගමේ මේ දැනුම පිපාසෙන් එන්න අය හිට මේ සියලු දෙනා එකතු කරලා අපි වේදිකාවක් හැදුවා. ඒක හැබැයි නිකන් වේදිකාවක් නෙමෙයි කියුරේටඩ්. එහෙමත් නැත්නම් අයදුම් පත්‍ර ක්‍රියාවලියකින් ඇවිල්ලා අර කියන හොඳ දේ කරනවද කියන එක හොඳ මැනලා අයදුම් පත්‍රය හරහා මැනලා තමයි අපි ඔබේ කතාව කියන්නේ අනිත් අයට. ඒක මේක වේදිකාවක්. හරි.
දැන් මම ඊළඟට යන්නේ අපේ හරින්ද ගාවට. දැන් හරින්ද නියෝජනය කරන්නේ මේ good people කියලා ඉවරලා මේකත් හරි අමුතු සමාජ ව්‍යාපාරයක්. දැන් good people ගැන කතා කරොත් එම good people හරහා හරින්දට හම්බ වෙනවා මේ හොඳ අවස්ථාවක්. මේ සමාජයට යහපතක් කරන්න සෑහෙන ලොකු විශාල සමාජීය හරස්කඩක් එක්ක වැඩ කරන්න හරින්දට අවස්ථාව ලැබෙනවා. ඉතින් මේ හරහා විශාල ස්වේච්ඡා කණ්ඩායම් ප්‍රමාණයකුත් හරින්ද බලමුණු ගන්නවලා තියෙනවා. එම්පවර් කරලා තියෙනවා. ඉතින් මේ good people පටන් ගන්නකොට දැන් good people ගැන පළවෙනි වතාවට මම අහනකොට මටත් තේරුන්නේ නැහැ මේකෙන් මොකද්ද කරන්න පුළුවන්, කොහොමද මේක සමාජ ව්‍යාපාරයක් වෙන්නේ, කොහොමද මේකෙන් යම්කිසි මුදලක් උපයන්න පුළුවන් පිළිබඳව ඔය සම්බන්ධයෙන් මටත් සෑහෙන ප්‍රශ්න තිබ්බා. නමුත් මට වැඩේ හරියට තේරුණා, මට තේරුණා මේක ඇත්තටම සෑහෙන හොඳ වැඩක් කියලා. දැන් මං හරින්දෙන් අහන්නේ මේ good people පටන් ගන්නකොට මේ අදහස සමාජයට වැදගත්, සමාජයට දැනෙන දෙයක් වෙයි, අර තේරෙන දෙයක් වෙයි කියලා හිතුවේ ඇයි? ඔව් මීට වසර 6කට පෙර මම ලංකාවට ආපසු පැමිණ විට මට ස්වේච්ඡාවෙන් වැඩ කිරීමට ආසාවක් තිබුණා, උනන්දුවක් තිබුණා. ජනවාරි 1 වෙනිදා 2015 මම අධිෂ්ඨාන කරගත්තා අඩුම තරමේ සතියට එක සැරයක් හරි මාසෙකට 3 වතාවක් මම මගේ කාලය ස්වේච්ඡාවෙන් පුණ්‍ය ආයතනයකට දෙනවා කියලා. ඊට පස්සේ මට හොයන්න පටන් ගත්තම ඒ තියෙන අවස්ථා ස්වේච්ඡා පිළිබඳව තියෙන අවස්ථා හොයන්න පටන් ගත්තා. මට තේරුණා ගොඩාක් ගැටලු තිබුණා. එක තැනක් තිබුණේ නැහැ ගිල්ල ඒ අවශ්‍ය දේ හොයාගන්න. මට ස්වේච්ඡාවෙන් බැඳිලා කරන්න ඕන නම් මම ඒ ආයතන සමග සම්බන්ධ වෙන්න ඕන. ගිහිල්ලා මේ මීටින් වලට ගිහිල්ලා සම්බන්ධ වෙලා තමයි කරන්න ඕනේ. මම තනිව නෙමේ විතර හිටියේ, තවත් මං වගේ ගොඩක් කට්ටිය පිටරටින් ඉඳන් ලංකාවට ආපු කට්ටිය, ආපසු නැත්තම් ලංකාවේ ඉන්න කට්ටිය වුණත් ඒගොල්ලොන්ගේ කාර්ය බහුල එක සමහර වෙලාවට ස්වේච්ඡාවෙන් සේවය කරන්න කැමැත්ත තිබුණත් ඒකට කරන්න යන්න තැනක් තිබුණේ නැහැ. ඒකේ පෙරලා අනිත් පැත්ත තමයි ගොඩක් ආයතන තියෙන, සංවිධාන තියෙන, අපි වගේ පුද්ගලයන්ව හොයාගන්න ඒගොල්ලොන්ටත් ගැටලු තියෙනවා. ඒගොල්ලොන්ට හොයාගන්න තැනක් නැහැ. ඉතින් එහෙම තමයි ඉස්සලම් පටන් ගත්තේ. මට හිතුණා අපි එක මධ්‍යස්ථ තැනක් තියෙනවා, එක වේදිකාවක් තිබ්බනම් මේ අවශ්‍ය කරන මේ ආයතන සහ අපි වගේ පුද්ගලයන් එකතු කරන් සම්බන්ධ කරන්න පුළුවන් තැනක් තිබුණොත් හොඳයි කියන තැනින් තමයි පටන් ගත්තේ. ඊට පස්සේ පටන් අරගෙන ඉදිරියට යනකොට මට තවත් වැටහිච්ච දෙයක් තමයි අපේ ලෝකේ විවිධාකාර ගැටලු තියෙනවා. සමාජයේ විවිධාකාර ගැටලු තියෙනවා. ලංකාවේ විවිධාකාර ගැටලු තියෙනවා. අපි එක ගැටලුවක් හැටියට ගත්තොත් එහෙම මේ කාලගුණ විපර්යාස, ගෝලීය උෂ්ණත්වය වර්ධනය වෙන එක, කියන්නේ ක්ලයිමේට් චේන්ජ් එක, ග්ලෝබල් වෝර්මින් එක. අපි ඒ උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම මේ ළඟදී මෑතකදී එක්සත් ජාතීන්ගේ සංවිධානය කිව්වා ඒගොල්ලෝගේ වාර්තාවක් අනුව 2050 වෙනකොට මුහුදේ මාළුන්ට වඩා ප්ලාස්ටික් තියනවා කියන එක. හරිද? එතකොට අපි දන්නවා දැන්ට කොරල්පර නැති වෙලා යනවා. ඊට පස්සේ මත්ස්‍යයන් නැතිවීම යනවා. එතකොට මේ මුහුද ආශ්‍රිතව ව්‍යාපාරණ කරන පුද්ගලයන්, දීවරයන් වේවා, ටුවරිසම් පැත්තෙන් වේවා, ඒගොල්ලොන්ගේ රස්සාවල් වලට මොකද වෙන්නේ? මේ අපේ දැනට දකුණු ආසියාවේ බිලියන 2කට ආසන්න ප්‍රමාණ ජනගහනයක් ඉන්නවා. මේගොල්ලොන්ට රස්සාවල් නැති වෙනකොට, කන්න බොන්න නැති වෙනකොට, අපේ ගංගාවල් වීරලා යනකොට, වගා කරන්න අවශ්‍ය කරන දේශගුණයක් නැති වෙනකොට, අධික දේශගුණ විපර්යාසවල් වෙනකොට අපි කොහොමද සමාජයක් වශයෙන් මේ එන ගැටලු වලට මුහුණ දෙන්නේ? අපි දැක්ක 2017 රෝහිංග්යා රිෆියුජීස්ලා 32 දෙනෙක් ලංකාවට ආපු වෙලාවේ ලංකාවේ තිබුණ අරබුද, පැනනගිච්ච අරබුද. ඉතින් හිතන්න, මිනිස්සුන්ට කන්න බොන්න නැතිකොට මේ දකුණු ආසියාවේ ඔකට කියන්නේ ක්ලයිමට් ඉන්ඩියස් මයිග්‍රේෂන්. ඒ කියන්නේ සංචරණයක් වෙනවා රටින් රටකට. අපි වෙරළට 32ක් නෙමෙයි 1000ක් ආවොත්, ලක්ෂයක් ආවොත්
කෝටියක් ආවත් මොකද වෙන්නේ? අපි කොහොමද මේ ඉදිරිය එන ගැටලුවට මුහුණ දෙන්නේ? මේ කාලුගුණ පැත්තෙන් පමණයි. ඊට අමතරව තව විවිධාකාර ගොඩක් ගැටලු තියෙනවා. කෘත්‍රිම බුද්ධිය, ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස්. ඒ අනුව දැන් වර්චුවල් ඇසිස්ටන්ස්ලා එන්න ප්‍රවර්ධනය වෙනවා. Google එකකින් ඉස්සරහට පෙන්නවා. අපේ ලංකාවේ ආර්ථිකය කෝල් සෙන්ටර්ස් වලින් යැපෙනවා. ඒ වගේම බිස්නස් ප්‍රොසෙසිං අවුට්සෝස් කරනවා. ඉතින් මේ ගොඩක් දේවල් කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරලා අපි ඒවා වෙන පැත්තකට මුදල් යොමු කරොත් අපේ ආර්ථිකයට මොකද වෙන්නේ? මේ රස්සාවල් නැති වෙන මිනිස්සුන්ට මොකද වෙන්නේ? ඉතින් මට තේරුණා මේ ප්‍රශ්න විවිධාකාරයි, ගැඹුරුයි. අපි ඒකට සහයෝගයෙන් අපි මුහුණ දෙන්න ඕන. ඉතින් මේ සහයෝගයෙන් මුහුණ දෙන්න එක වේදිකාවක් අපි හදන්න ඕන. මොකද දැන්ට තියෙන්නේ අපේ සමාජයේ තියෙන තරඟකාරීත්වයේ මානසිකත්වයක්. අපි කරන්න හදන්නේ සහයෝගයෙන් හා සාමූහිකව කොහොමද අපේ සමාජය එකතු කරන්න කියලා මේ ගැටලුවලට එකාසේ මුහුණ දෙන්න. ඉතින් කාරණා 4ක් අපි බලාපොරොත්තු වෙනවා මේ අපේ වේදිකාව හරහා good people කියන concept එක හරහා අපි මේ මුහුණ දෙන්න. එකක් තමයි කොහොමද ස්වේච්ඡාවේ යෙදෙන්නට කැමති පුද්ගලයන්ව වැඩියෙන් ඒවලට යොමු කරන්නේ කොහොමද? ඒක. දෙක, ස්වේච්ඡාවේ සේවයේ නිරත වෙන පුද්ගලයන්ව අපි කොහොමද අගය කරන්නේ? ඒ කියන්නේ ඒ කරන හොඳ ක්‍රියාවන් කොහොමද අපි සමාජයේ හොඳ ස්ථානයක් දීලා ඒගොල්ලන්ව අගය කරන තැනකට ගේන්නේ කොහොමද කියලා. good social standing. ඊට පස්සේ තුන්වෙනි එක තමයි තරඟකාරීත්වයට ඔබව ගිහිල්ලා සාමූහිකව කොහොමද අපි එකතු වෙන්නේ කියන collaboration over competition. හතරවෙනි එක තමයි අපි සමාජ මාධ්‍යයක් වශයෙන් මිනිස්සුන්ගේ හොඳ ඉස්මතු කරන්නේ කොහොමද කියලා. දැනට තියෙන සමාජ මාධ්‍ය වලින් වෙන්නේ ඒක නෙමෙයි. ඉතින් ඔය හතර තමයි අපි වැඩියෙන්ම ෆෝකස් එකක් දෙන්නේ. ඉතින් අපි වගේ ආයතන මේගොල්ලෝගේ වගේ ආයතන ඉතාමත් අත්‍යවශ්‍යයි අපේ මේ ඉදිරියට එන ගැටලු වලට මුහුණ දෙන්න. හරි. දැන් මේ ඇත්තටම අපි දැන් පෞද්ගලික හම්බුනාම හරින්දත් එක්ක කතා කරනකොට මේ වගේ හුඟක් දේවල් ගැන අපි කතා කරලා තියෙනවා. මොකද මේ ඉස්සරහට ඇති වෙන්න පුළුවන් ප්‍රශ්න ඇත්තටම හරි සංකීර්ණයි. දැන් හරින්ද කිව්වනේ මෙහෙමයි ලංකාවට කවුරු හරි 1000ක් ආවොත් මොකද වෙන්නේ කියලා. නෑ ඔක අනිත් පැත්ත වෙන්නේ ඇත්තටම. මොකද අපි දූපතක් හින්දා මේ ඔය මොකද්ද ගෝලීය උෂ්ණත්වය කියන එක අපිටයි බලපාන්නේ. එතකොට අපි වෙන රටකට යන්නේ මේ අර සරණාගතයෝ වගේ. එහෙම නැත්නම් අර මයිග්‍රේෂන් එක අපි හරහා වෙන්නේ. ඉතින් ඔය වගේ දේවල් එක්ක මේ ඇත්තට මේ අපි මුණ දෙන ගැටලු හරි සංකීර්ණයි. මේවා ගැන එච්චර වැඩි කවුරුත් හිතන්නේ නැහැ. මොකද අපිට පෞද්ගලික වශයෙන් මුණ දෙන්න තියෙන ප්‍රශ්න ගොඩක් තියෙන හින්දා. නමුත් මේ දේවල් ගැන හිතන එක අනිවාර්යෙන් සෑහෙන අවශ්‍යයි. ඉතින් දැන් ඊළඟට මම එනවා මේ ෂොහාන් ගාවට. මේ ෂොහාන් කියන්නේ ඇත්තටම මේ ඕවා ගැන හිතපු කෙනෙක්. දැන් ෂොහාන් ගත්තොත් එම ෂොහාන් අවුරුදු මගේ හිතේ 15ක් විතර තිස්සේ බැංකු වෘත්තිකයෙක් හැටියට සෑහෙන හොඳ දැනක හිටපු කෙනෙක්. ඇත්තටම ෂොහාන්ට මේ ඒ කියන්නේ මේ බැංකු රස්සාව දාලා එන්න අවශ්‍යතාවයක් තිබ්බ කෙනෙක් නෙවෙයි. මොකද ඒ වෙනකොට ඔහු සෑහෙන ස්ථාවර තැනක හිටියේ. හැබැයි ෂොහාන් ඒ කරපු බැංකු වෘත්තිකයෙක් හැටියට තමන් දරපු රැකියාව තමන්ට තිබ්බ ස්ථානේ අතෑරලි වෙලා ඔන්න දැන් ෂොහාන් ඇවිල්ලි වෙලා පටන් අරන් තියෙනවා සමාජ ව්‍යවසායක ව්‍යාපාරයක්. දැන් මේ ෂොහාන් පටන් අරන් තියන්නේ මං කිව්වා කියන සමාජ ව්‍යාපාරය. එහෙම නැත්නම් මේක ඕගොල්ලන්ට හම්බෙන්නේ ඇප් එකක් හැටියට. දැන් ෂොහාන්ගේ මං අහන්නේ දැන් බැංකු වෘත්තිකයෙක් හැටියට සෑහෙන කාලයක් හිටියානේ. එතනින් දැන් ඔන්න ඔබ මාරු වෙනවා මේ සමාජ ව්‍යවසායකයෙක් හැටියට. දැන් මේ වෙච්ච මාරුවීම ඔබ කොහොමද දකින්නේ? ඇත්තටම මේ තීරණය ගන්න සෑහෙන මේ හිතන්න වුණා මට මේ මොකද ලොකු රිස්ක් එකක් ගන්න. මොකද අවුරුදු 15ක් බැංකුවක වැඩ කළා ස්ථාවර ස්ථානයකට ඇවිල්ලා ඉවරලා මේ වගේ තීරණයක් ගන්න මේ මට ඇත්තටම ඕන වුණේ මේ ඒ බැංකුවේ ඉන්නකොට මේ ඒකාකාරී රටාවක් වුණා. මට ඇත්තටම ඕන වුණා හැමදෙස්සෙම මේ අලුත් දේවල් ඉගෙන ගන්න. අලුත් දේවල් කරන්න. ඉතින් මේ මං තීරණය කරා මේක කොයි වෙලාව කොයි යම් දවසක හරි මට මගේම කියලා දෙයක් පටන් ගන්න ඕනේ කරන්න ඕනේ. ඒකින්ද මේ මං ඒකට අඩි දාලම දාගෙන ආවා. ඊට පස්සේ මේ මට පොඩි රුක්ලක් වුණා මේ මගේ සහෝදරයාට මම මෙහෙම කිව්වන් පස්සේ සහෝදරයා කිව්වා එහෙනම් මේ අපි මේක මොන හරි කරමු මේ සම්බන්ධ වෙලා.
ඉතින් මම මුලින්ම මේ ඒ තීරණය ගන්න පොදේ සහයෝගයත් එක්ක මට ලොකු ධෛර්යයක් හම්බුණා. ඉතින් මේ මම තීරණය කරා බැංකුවෙන් අයින් වෙලා සහෝදරයත් එක්ක සම්බන්ධ වෙලා මොකද ඔහුත් මේ යම් කිසි සංස්කෘති අලුත් දේවල් කරනවා. ඉතින් එයත් එක්ක එකතු වෙලා වැඩ කරා. ඉතින් ඔය අතරතුර අපි ගොඩක් දේවල් කරා. ගොඩක් දේවල් කරනකොට කරපු ඒවායින් 90ක් විතරම වැරදුනා. ඒ වැරදිච්ච ඒවායින් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඊට පස්සේ අපි දැක්ක මේ සමාජයේ දැන් ජනතාව අපි ලංකාව ගත්තොත් ඒ ලංකාවේ මිනිස්සු ගොඩක් කැමති මේ කාගේ හරි වැරද්දක් කියන්න, කාගේ හරි ප්‍රශ්න කියන්න. මට මේක වුණේ නෑ, මට මේක කරගන්න බැරි වුණා. අර මේ මම මේක කිව්වා, මේවා අපි කරගත්තේ නෑ, කවුරුත් මේක බැලුවේ නෑ. ඉතින් මේ මිනිස්සුන්ට ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ඒනට කියන්න තැනක් නෑ. ඉතින් මිනිස්සු තැන් තැන් වල ගිහලා කියනවා මම අරක කිව්වා, මට මේක වුණේ නෑ. රජයට බනිනවා මේක වුණේ නෑ කියලා. අර මිනිස්සුන්ට බනිනවා මේක වුණේ නෑ කියලා. ඉතින් මම බැලුවා මේ සමහර පුද්ගලික අත්දැකීමුත් එක්ක එක හේතුවක් වුණා මේ මං කිව්වා කියන මේ මොබයිල් ඇප් එක ඉන්ට්‍රොඩියුස් කරන්න. ඉතින් මේක හරහා අපි බලාපොරොත්තු වෙන්නේ මේ මහජනතාවට තියෙන පොදු ගැටලු ටික ඒ අදාළ විසඳුම් ලබා ගන්න අදාළ නිලධාරීන් ටික සම්බන්ධ කරන්න. ඉතින් ලංකාවේ මේ මම දැක්ක මේ Facebook එකේ ගොඩක් වෙලාවට මිනිස්සු මේ ප්‍රශ්න කියනවා. ඉතින් Facebook එකේ ප්‍රශ්න කිව්වට මේ ඔකට අදාළ පිළිතුර දෙන්න පුද්ගලයා සම්බන්ධ වෙන්නේ නැහැ. වටපිටාවේ ගොඩක් දෙනෙක් සම්බන්ධ වෙලා নানা ප්‍රකාර දේවල් ඔලුවට දානවා. ඒක හරහා මේ තමුන්ගේ අවශ්‍යතාවය ඉෂ්ට වෙන්නේ නැහැ. ඉතින් මම හිතුවා මේ මොකක් හරි කොමන් ප්ලැට්ෆෝම් එකක් හදන්න ඕනේ මිනිසුන්ට ප්‍රශ්න කියන. ඒ වගේම ප්‍රශ්න කිව්වා වගේම ඒකට මේ අනිත් මිනිසුන්ගේ එක මේ පිළිතුරු නෙමෙයි අවශ්‍ය. ඒකට අදාළ නිලධාරියා පුද්ගලිකයා සම්බන්ධ කරලා මේකට කොහොමද සම්බන්ධ කරලා විසඳුම් ලබා දෙන්නේ. ඉතින් ඒක හරහා තමයි අපි මේ මං කිව්වා කියන මොබයිල් ඇප් එක ඉන්ට්‍රොඩියුස් කරේ. ඉතින් ඇත්තටම මම හිතුවා මේක දැන් ලෝකේ කොහෙවත් නැහැ කොමන් ප්ලැට්ෆෝම් එකක් මේ ආයතන කිහිපයකට මං හිතුවා දැන් මේක ඉන්ට්‍රොඩියුස් කරා. හරි තමයි දැන් මේක මං ගිහින් කියපු ගමන් මිනිස්සු ඔක්කොම ගණී කියලා. මං කිව්වා වෙයි කියලා. මං හිතුවා මේක වෙයි කියලා. ඉතින් මං හිතපු දේ වුණේ නැහැ. ඔව්. ඉතින් මම ඉස්සෙල්ලාම තීරණය කරා මොකද ගමට ලොකු පාරිසරික ප්‍රශ්න තියෙනවා. පාරිසරික ප්‍රශ්න තියෙන හින්දා මං හිතුවා ගමට කිට්ටුම ආයතනය ඇවිල්ලා මේ පළාත් පාලන ආයතන කියලා කියන්නේ නගර සභා පාරිසරික සභා කියන්නේ. ඉතින් ඒ ආයතන ටික ඉස්සෙල්ලා සම්බන්ධ කරගෙන ගමේ ප්‍රශ්න ටික විසඳලා ඉතුරු ප්‍රශ්න ටික විසඳන්න යොමු වෙනවා කියලා. ඉතින් මම මේ පළාත් පාලන ආයතන ටික සම්බන්ධ කරගෙන ගිහිල්ලා ඕන්ට කිව්වා මේවද. ඉතින් කියපු ගමන් ඒගොල්ලෝ සතුටු වුණා. ඒ වුණාට මේක ක්‍රියාත්මක කරන්න ගියාම ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් ඒක හරහා අපි බැලුවේ ඊට පස්සේ මේක සම්බන්ධ කරගෙන ඊට පස්සේ බොහොම අමාරුවෙන් ඔවුන්ට මේක නොමිලේ ලියලා මේ ජනතාවට ප්‍රශ්න කියන්න පාසුව සලසලා ඊට පස්සේ අපිට පුළුවන් වුණා ඔවුන්ගේ ප්‍රතිචාර ලබාගෙන ඉවරලා මේක මේ සාර්ථකත්වයට කරා ගෙනියන්න. ඉතින් දැන් අපි බොහොම සතුටින් මේ ලංකාවේ බොහෝ ප්‍රදේශවල මේක ක්‍රියාත්මක වෙනවා. මහජනතාවට ප්‍රශ්න කියවීමේ හැකියාව පාසුවෙන් ලැබෙනවා. උන්ට ඒ වගේම කඩිනමින් පිළිතුරුත් ලැබෙනවා. ඉතින් මම හිතනවා ඒ ගත්ත එදා අවුරුදු 6කට ඉස්සෙල්ලා ගත්ත තීරණය සාර්ථකයි කියලා වෙලා ඒකින්ද මට ඒ ගැන සෑහෙන සතුටක් තියෙනවා. ඔව්. ඇත්තටම මොකද මේ මං කිව්වා කියන ඇප් එක හුඟක් සෑහෙන වැඩක් කරන ඇප් එකක්. අනික තව එකක් මේ ශෝන් කිව්ව දෙයක් තමයි මේ කරපු වැඩ වලින් 90%ක් විතරම හරි ගියේ නැහැ කියලා. ඔන්නෝක සෑහෙන වැදගත්. මොකද මේ ලංකාවේ තාම අපිට තියෙන ප්‍රශ්නයක් තමයි ෆේලියර් කියන එක අපි බොහොම එච්චර දකින්න කැමති නෑ. ඔය ෆේලියර් කියන එක කවුරුත් කියන්න කැමති නෑ. ඔය විභාගයක් ෆේල් වුණත් කට්ටිය කියන්නේ හරි එන ලබන සැරේ කරන්න කියලා ඉවරලා. එහෙමයි විභාගයක් පාස් වුණාම දෙවෙනි සැරේ කරන්නේ කිසි වැරද්දක් නෑ. ඒ වගේම මේ ව්‍යවසායක කටයුතු වලට එනකොට ඔය ෆේලියර් කියන එක බොහොම සාමාන්‍ය දෙයක්. මොකද හුඟක් වෙලාවට අපි බැලුවොත් එම ඔය ව්‍යවසායකත්ව කටයුතු වලදී එක සැරේ හරි ගියොත් මිනිස්සු හරිම අඩුයි. හුඟක් වෙලාවට තියෙන්නේ ඒක දෙපාරක් තුන් පාරක් කරලා ඊට පස්සේ ඒක වැන් දේවල් ඉගෙනගෙන ඊට පස්සේ අත්දැකීම් මත තමයි හුඟක් වෙලාවට හරි විදියට ව්‍යවසායකත්ව කටයුතු වෙන්නේ. ඒ හින්දා ඇත්තටම මං කිව්වා හරහා මේ ෂෝන් කිව්ව කතාව ඇත්තටම මේ අපේ ව්‍යවසායකයන්ට සෑහෙන වැදගත්. හරි. දැන් මම ආයෙසරක් යනවා අපේ අචල ගාවට. දැන් අචල ගාවට ගිහිල්ලා මං අහන්නේ දැන් ඇත්තටම ගත්තොත් එම ගුඩ් මාකට් කියලා කියන්නේ සෝෂල් ඔන්ටර්ප්‍රිනියරල් වෙන්චර් එකක් නේ. දැන් එතකොට මේක පටන් ගන්න ඔබව පෙළඹු හේතුව මොකද්ද? ඒක එකක්. අනිත් එක තව එකක්. දැන් මේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවලට ඒ වගේම ස්ටාර්ට්අප්ස් වලට ඒගොල්ලෝගේ ප්‍රගතියට ඒගොල්ලෝගේ ප්‍රොග්‍රස් එකට ගුඩ් මාකට් එක කොයි විදිහටද බලපාන්නේ?
ඇත්තටම මෙහෙමයි. දැන් ගුඩ් මාකට් එක පටන් ගන්න මට වෙච්ච ඇත්තටම මේ කාරණේ තමයි මෙහෙම ගුඩ් මාකට් එකට ගොඩක් කට්ටිය ඉන්නවා. ගුඩ් මාකට් එක පිටිපස්සේ. මමයි මගේ මිතුරියයි නායකත්වය දුන්නට ඒක පිටිපස්සේ ලොකු කණ්ඩායමක් ඉන්නවා. එතකොට එක එක්කෙනා එකට සම්බන්ධ වුණේ එක එක හේතු මත. ඔව්. ඒතර මගේ හේතුව තමයි මම ඇත්තටම ගමක හැදිච්ච කෙනෙක්. ඉඳලා මගේ උසස් අධ්‍යාපන කටයුතු වලට තමයි මම කොළඹට එන්නේ. එතකොට මම දැක්ක අර ගමේ කොළඹයි තිබිච්ච වෙනස. සහ මට හැමදාම තිබිච්ච දෙයක් තමයි මම දැක්ක දැන් ගොඩක් කොළඹ ඉන්නකොට කොළඹයි අපිට කියනවා ගමේ තියෙන බඩු හරි ෂොක්. දැන් මම කෑම එකක් හදාගෙන කොළඹ ආවත් කියනවා ඔයගේ කෑම එක හරි රහයි. ඒකේ තියෙන මැල්ලුම් හරි රහයි. ඒකේ තියෙන ඒවා හරි අගය කරනවා කොළඹ අය. හැබැයි මන් දන්නවා ගමේ අය කියන මේවා කොහෙටද විකුණන්නේ කවුරුත් අපිට මේවා ගන්නෙ නැහැ. මට තේරෙනවා එතන ගැටලුවක් තියෙනවා මිනිස්සුන්ට. හැබැයි අපි දන්නවා නමුත් ඒක ඒගොල්ලන්ට හරියට අලෙවි කර ගැනීම අපි දන්න ව්‍යවසායකයෝ ගත්ත ගමන්ම අපිට කියන්නේ මොනවද? මාකට් එක ගන්නෑ බඩු විකුණ ගන්න. ඕක පළවෙනිම ගැටලුවක් මම දැකපු ඒ කාලේ. සහ අනිත් එක තමයි මේ අර මං කියවනේ ගමේ ගොඩාක් හොඳ හොඳ දේවල් තියෙනවා මේක කියන්නේ කවුරු. ඒතර ඔය දෙකම දැක්කම මම. ඉතින් මම පස්සේ මම වැඩ කරා රාජ්‍ය නොවන සංවිධානවලත්. ඉතින් එතකොට මට තේරුණා මේ විශේෂයෙන් ව්‍යාපෘති හරහා ගොඩාක් වෙලාවට මේ ලයිව්ලිහුඩ් ඩෙවලොප්මන්ට් එහෙමත් නැත්නම් මේ ජීවනෝපාය සංවර්ධනයට ගොඩක් වැඩ කරනවා. ඉතින් මට වුණා දැන් මේ සමහරවිට ෆන්ඩ් එකක් කොහෙ දානවා ඊට පස්සේ ඒක ඉවර වුණාම යනවා ඊට පස්සේ අර මනුස්සයා හිතට වඩා පල්ලෙහාට වැටෙනවා. ඉතින් මේකත් එක ගැටලුවක් දැක්කේ. ඔය ඔක්කොම හේතු එක්ක මම නිකන් පස්සේ වැඩ කර ඉන්න කාලේ මට මගේ මිතුරියා හම්බුණා මන්දා කීසල හැමෝම දන්නවා. ඉතින් අපි එකතු වෙලා ලිව්වා නිකන් අදහසක් අපිට ඕනේ අර සමාජ ව්‍යවසායකයෝ වගේ අයව highlight කරන්න තමයි. හැබැයි ඒක පටන් ගන්න බෑ කොහෙන් හරි. එතකොට මේක ව්‍යවසායකත්වයේ මත පටන් අරගෙන අපි හිමීට අපේ අරමුණට යමු කියලා. ඉතින් අපි පටන් ගත්තේ පුංචි මාකට් එකකින්. කුඩා අපි ඒකට කියන ගුඩ් මාකට් එක හරි ප්‍රසිද්ධයි කොළඹ නම් ඒක හැමෝම අතර. හැමෝම හිතන්නේ ගුඩ් මාකට් කිව්වම අර සෙනසුරාදාට පැවැත්වෙන මාකට් එක කියලා. ඊට එහා ගිහපු වැඩක්. නමුත් අර අපිට ඕන උනේ අර ව්‍යවසායකයාව අධියරෙන් අධියර කොහොමද එයාගේ ගමන ගෙනියන්නේ කියලා. මොකද අපි දන්නවා රට අපේ වගේ රටක ව්‍යවසායකයා ව්‍යාපාරිකයා හරි පැටලිලි සහගතයි. ඔව්. හැමෝම හිතනවා මේ බයින් ඇන්ඩ් සෙලින් කරත් මාත් ව්‍යවසායකයෙක් එහෙම කියලා. නෙවෙයි. හැබැයි මහන්සියෙන් තමන්ගේ දැනුමෙන් අලුත් දේවල් කරලා නිර්මාණ කරලා සමාජ පරිසර ගැටලු විසඳන අයත් තියෙනවා. ඒගොල්ලන්වත් අපි කියන ව්‍යවසායකද මිනිස්සු මේ පැටලිල්ලක් තිබුණා. අර අපි කියන දැනුම එහෙම ගොඩාක් තිබුණාමත් අපිට හිතා ගන්න බෑ කෝකද තෝරගන්නේ කියලා. අන්න එහෙම ගැටලුවක් තිබුණා. ඉතින් ඒ නිසා අපි හිතුවා අපි ඉස්සෙල්ලා පටන් ගමු මාකට් එකකින්. හැබැයි ඒක ප්ලැට්ෆෝම් එකක්. ඒක උඩ හුඟක් දේවල් කරන්න පුළුවන්. එතකොට ගමේ ඉන්න පුංචි ව්‍යවසායකයෙක් නම් එයා ගාව හොඳ ව්‍යාපාරික අදහසක් තියෙනවා නම් තනියම නෙමෙයි තව වටපිටාවේ කට්ටියත් එකතු කරගෙන එන්න පුළුවන් නම් ඒ ගමන් තමන්ට තියෙන පාරිසරික අපි පරිසරයට ව්‍යාපාරයක් කරලා තියෙන බලපෑමත් අවම කරගනිමින් නිර්මාණශීලී වෙමින් යම් කිසි දෙයක් කරනවා නම් අපි ඒ අයව එමීට සම්බන්ධ කරගන්නවා ගුඩ් මාකට් එකේ අපේ තියෙන සෙනසුරාදා මාකට් එකට ඒගොල්ලන්ට එන්න පුළුවන්. අයදුම් පත්‍ර ක්‍රියාවලියෙන්. එතකොට අයදුම් පත්‍රය පිරෙව්වහම එයා කොහොමත් අපේ සමාජිකයෙක් වෙනවා. එයාගේ කතාව අපි පුළුවන් තරම් කතාව කියනවා. මොකද අපිට ඕනේ අපේ රටේ සන්නාම බිහි වෙන්න නේ. ව්‍යාපාරික සන්නාම කියන එක ගැන අපේ අය වැඩි හිතුවේ නැහැ. ඉතින් අපි බැලුවා සන්නාමයක් ගොඩනගලා ඒ සන්නාමය හරහා එයාගේ කතාව, එයාගේ බ්‍රෑන්ඩ් වැලියු එක අපි කියනවා. එයා කොච්චර පරිසරයට ආදරය කරන ව්‍යවසායකයෙක්ද, සමාජයට ආදරය කරන ව්‍යවසායකයෙක්ද. මේ ඔක්කොම කියන ගමන් තමයි අපි එයාගේ ව්‍යාපාරය ගොඩනගන්න අපි උදව් කරන්නේ. ඉතින් අද වෙනකොට 1500කට අධික ප්‍රමාණයක් මේ හරහා මේ ගුඩ් මාකට් හරහා මං හිතන්නේ අපි හිතනවා ඒක වේදිකාවක් සැපෙව්වා කියලා අපි ඒ අය අද වෙනකොට හොඳ ස්ථානවලට ඒගොල්ලන්ගේ ව්‍යාපාර අරගෙන ගිහින් තියෙනවා. ඉතින් බලන් ඉන්න අයටත් පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඇත්ත. මොකද මේ ගුඩ් මාකට් එක කියලා කියන්නේ සෑහෙන හොඳ කන්සෙප්ට් එකක්. මොකද මෙතන තව වෙච්ච දෙයක් තමයි අපි අර අපි කතා කරනවා මේ මොනවා හරි දෙයක් අපි කරනකොට එතන වැලියු ඇඩිෂන් එකක් වෙන්න ඕන කියලා. ගුඩ් මාකට් එකෙන් වෙන ලොකුම දෙයක් තමයි මෙන්න මේ වැලියු ඇඩිෂන් එක වෙන එක. එතන ඇත්තටම ඒ හරහා වෙච්ච ලොකුම දෙයක් තමයි එකක් අපේ විශේෂයෙන්ම ඈත පළාත්වල ඉන්න අපේ ව්‍යවසායකයෝ තේරුම් ගත්තා හරි. අපි මොනවා හරි ප්‍රොඩක්ට් එකක් හරි සර්විස් එකක් හරි එහෙම නැත්නම් භාණ්ඩයක් හෝ සේවාවක් අපි දෙනවා නම් ඒක මෙන්න මේ විදිහට තමයි අපි ඉස්සරහට ගෙනියන්න ඕනේ කියලා. මොකද මේ බ්‍රෑන්ඩින් ඇන්ගල් එක එහෙම නැත්නම් මේ බ්‍රෑන්ඩින් කියන පැත්ත හුඟක් වෙලාවට අපේ බිස්නසස් වල අපේ ව්‍යවසායකයන්ට හුඟක් වෙලාවට ඒ තරම් ගැටෙන්නේ නැති දෙයක්. අපි හරියට කරන්නේ නැති දෙයක්. ඉතින් මේ ගුඩ් මාකට් බ්‍රෑන්ඩ් එක හරහා මෙන්න මේ දේ සෑහෙන හොඳ තැනකට ඇවිල්ලා තියෙනවා. හරි. මං ඊළඟට එනවා ආයසරයක් හරින්ද ගාවට. හරින්දෙන් මං අහන්නේ බොහොම පොයින්ටඩ් ප්‍රශ්නයක්. හරින්දෙන් අහන ප්‍රශ්නේ තමයි සමාජ ව්‍යවසායයක් ලාභදායී විය හැකිද?
එහෙම නැත්නම් සමාජ ව්‍යවසායකයා ලාභදායී වීම හරිද? ඔව් හරි හැකි කෙටිම උත්තරේ ඒක තමයි අනිවාර්යයෙන්ම ලාභදායි වෙන්න ඕන. ඒකට මට දෙන්න පුළුවන් උදාහරණය තමයි අපි ගුවන් යානයක ආරක්ෂක නිවේදනය දෙනකොට කියනවා ඔක්සිජන් මාස්ක එක ආවොත් එහෙම ඉස්සලාම තමන්ට ඔක්සිජන් මාස්ක එක පළඳවගෙන ඊට පස්සේ තමන්ගේ දරුවන්ට රි දන්න කට්ටියට දාන්න උදව් කරන්න කියන එක. ඉතිං මේක ඉදිරියට තමන්ගේ සමාජ ව්‍යාපාරය ඉදිරියට අරගෙන යන්න අවශ්‍ය නං අනිවාර්යයෙන්ම මුදල් එන්න ඕන. මුදල් එනකොට තමයි ඒක තවත් වැඩියෙන්ම ඉදිරියට අරන් යන්න පුළුවන්. මේක තවත් විදියට කියනවා නම් මේ ඔන්ට්‍රපනර්ෂිප් ව්‍යවසායකත්වය අපි කියමු ස්පෙක්ට්‍රම් මැකරිට ගත්තොත් ස්පෙක්ට්‍රම් එක එක පැත්තක ලාභ ලබන ආයතන තියෙනවා. අනිත් පැත්තේ ලාභ නොලබන රාජ්‍ය නොවන සංවිධාන තියෙනවා, චැරිටිස් තියෙනවා. සමාජ ව්‍යවසායකත්වය ඉන්නේ මැදට. සමහර සමාජ ව්‍යාපාර ලාභ ලබන පැත්තට පොඩ්ඩක් කිට්ටු වෙන්න පුළුවන්, සමීප වෙන්න පුළුවන්. සමහර ඒවා මේ පැත්තට පොඩ්ඩක් කිට්ටු වෙන්න පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. හැබැයි අපි බලන්න ඕනේ කොහොමද අපි ඉදිරියට යන්නේ මේ මධ්‍යම ප්‍රතිපදාව. අපි බෞද්ධ රටක් වශයෙන් ඒක අපි ඒක අලුතෙන් කියන්න ඕනේ නැහැ. කොහොමද මැදින් යන්නේ සමාජ ව්‍යාපාරයක් කියන්නෙම සමාජයට සහ පරිසරයට සෙතක් වෙන ආයතනයක්. හැබැයි ඒක ස්වයං පෝෂිත වෙන්න ඕන අනිවාර්යයෙන්ම ඒ අවශ්‍ය කරන මුදල් සමග. හරි. දැන් මේක ඇත්තටම සෑහෙන වැදගත් දෙයක් තමයි එළියට ආවේ. මොකද මේ හුඟක් වෙලාවට අපි කතා කරන දෙයක් තමයි සමාජ ව්‍යවසායකයෙක් වුණාම මේක මේ අනිත් අය වෙනුවෙන් කරන දෙයක්. ඊට පස්සේ මේගොල්ලෝ ලාභ ලබන්න උවමනා නැහැ. එහෙම හිතන්නේ නැහැ. එහෙම නෙවෙයි. ඒක සමාජ ව්‍යවසායකයක් වුණාම එහෙම නැත්නම් සෝෂල් එන්ටර්ප්‍රයිස් එකක් වුණාම ඒකේ ලාභ ලබන්න හැකියාවක් තියෙන්න ඕනේ. මොකද එහෙම වුණොත් තමයි එතන මේ ඔන්ටර්ප්‍රනර්ට වෙස්ටඩ් ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක දිගටම කරන් යන්න අවශ්‍යතාවයක් තියෙනවා. සමහර අය එහෙම ප්‍රශ්න නැහැ. සමහර අය බොහොම කැමති. ඒ කියන්නේ තමන් ඒ දේ කැමැත්තෙන් කරන අය ඉන්නවා. ඊට පස්සේ ලාභ නොලබන බලාපොරොත්තුෙන් කරන අය ඉන්නවා. නමුත් ඒක ඒ තරම් සස්ටේනබල් නෑ. දිගට කරගෙන යන්න අමාරුයි. ප්‍රොෆිට් එකක් තිබ්බාම එතන ඇති වෙන මොටිව් එක හරහා එහෙම නැත්නම් එතන ඇති වෙන කෙනෙක්ට තියෙන ලැබෙන දේ හරහා ඒගොල්ලොන්ට ඉස්සරහට යන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ හා සම්බන්ධ කතන්දරයක් තමයි අද අපි ගොඩනංවන්නේ. හරි. බොහොම ස්තුතියි. දැන් මම ඊළඟට එන්නේ අපේ ෂොහන් ගාවට. දැන් ෂොහන් ගාවට ඇවිල්ලිවල මං අහන්නේ මේ සමාජ ව්‍යවසායකත්වය ගැන හුඟා කතන්දර තියෙනවා ලංකාව ඇතුලේ. දැන් සමාජ ව්‍යවසායකත්වය ලංකාවේ ව්‍යාපාර කරන ආකාරය වෙනස් වෙන්න බලපාලා දෙන්නේ මොන විදිහටද? ඇත්තටම ගත්තොත් අපි මේ ගොඩක් වෙලාවට සමාජයේ තියෙන ප්‍රශ්න වලට ඉස්සර ඉඳන් අපි හිතන් ඉන්නේ මේ පවතින රජයක් මේව වෙනස් මේවට වගකීම දරන්න ඕන. ඒ වගේම ඒකේ රාජ්‍ය ආයතන වලින් තමයි මේව කරන්න ඕන. ඒ වුණාට දැන් මිනිස්සුන්ට ඒක පැහැදිලා තියෙනවා මේක මේ රජය විතරක් හරි මොන ආයතනයක් විතරක් කරලා මේක හරියන්නේ නැහැ. ඒ වුණාට මේක හැමෝගෙම පොදු වගකීමක් තමයි මේ සමාජයේ තියෙන ප්‍රශ්න වලට විසඳුම. මොකද සමාජයේ ඉදිරියට යන්න නම් මේ සමාජයේ තියෙන ප්‍රශ්න වලට හැමෝම වග කියන්න ඕනේ. මේක හැමෝගෙම බලපෑමක් නිසා වෙන්නේ. ඉතින් ඒ වගේ ඒ හින්දා ගොඩක් දෙනෙක් දැන් නැඹුරුලා තියෙනවා සමාජීය ගැටලු හොයන්න. ඒ අතර මේ දැන් මේක ඉස්සලා අචලා කිව්වා වගේ මේක අපිට මේ ලංකාවට අලුත් දෙයක් නෙමෙයි. ඒ වුණාට මේ වගේ පාරිසරික ප්‍රශ්නත් එක්ක මිනිස්සු ගොඩාක් නැඹුරුලා තියෙනවා මේ ප්‍රශ්න වලට විසඳුම් හොයන්න. ඒතොර ඒ හින්දා මිනිස්සු මේ ව්‍යාපාර හඳුන්වා දෙනවා ව්‍යාපාර කරන්න පටන් ගන්නවා. මේන් ફોකස් එක ඇවිල්ලා මේ අර ලාභ ලැබීම විතර නෙමෙයි. අර මේක හරහා අපිට කරන්න පුළුවන් ඉම්පැක්ට් එක. අපිට දෙන්න පුළුවන් මේ බල කරන්න පුළුවන් බලපෑම. මේ බලපෑම ફોකස් කරගෙන තමයි මේ ප්‍රශ්න විසඳුම් හොයන්න මේ මිනිස්සු සමාජීය ව්‍යාපාර පටන් ගන්න. එතකොට මේවා හරහා අපි ගොඩක් දැකලා තිනවා පුද්ගලයන් පටන් අරන් තිනවා ගස් හිටවන්න පටන් ගන්න තිනවා. ප්ලාස්ටික් රීසයිකල් කරන්න පටන් ගන්න තිනවා. ඒ වගේ මුහුදේ තියෙන මේ පොලියුෂන් එක නැති කරන්න පටන් ගන්න. වායු දූෂණය නැති කරන්න එක ප්‍රශ්න මේ ව්‍යාපාර පටන් ගන්නවා. ඉතින් මේ ව්‍යාපාර හරහා මේවා කරනකොට මේ ඔවුන්ට එන ප්‍රතිචාරත් පොසිටිව් රෙස්පොන්ස් එකක් තමයි එන්නේ. එතකොට ඔවුනුත් මේ කැමති මේක හරහා මේ කරලා ඉවරලා සමාජයට
ලොකු මෙහෙවරක් කරන අර මුදල් බලාපොරොත්තු වෙන්න පමණක් නෙමෙයි සමාජීය මෙහෙවරක් කරලා ඉවරලා මේ හරහා රටටත් ලෝකයටත් වැඩදායි ප්‍රතිලාභ ලබා දෙන්න තමයි ඔවුන් මේක හරහා බලාපොරොත්තු වෙන්නේ. ඒ හින්දා මේ අර දැන් මේ තරුණ තරුණියන්ගේ ලොකු දායකත්වයක් තියෙනවා මේ සමාජයේ ගැටලු වලට මේ පිළිතුරු හොයන්න. ඉතින් මම හිතනවා මේ අර දැන් අපි මේ ලෝකයේ ගැන ගොඩක් දේවල් හොයාගන්න පුළුවන්. අපිට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ හරහා අපි ලෝකයේ දකින්න ගොඩක්. ඉතින් මේවා දකින්නකොට අනිත් අයටත් මේ අවස්ථාව තියෙනවා, අත්දැකීම් ලැබෙනවා. ඉතින් මේ හරහා සම්බන්ධ වෙලා මේ අපිට අවශ්‍ය වෙනස රටටත් ලෝකයටත් කරන්න. ඔව්. දැන් මම ඊළඟට එනවා අපේ දැන් අපි දැන් මේ හොඳ කතිකාවතක් නැති කරන්නේ. දැන් ඇත්තටම මේ අපේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න කලින් වැඩසටහන පටන් ගන්න කලින් ඇත්තටම මේ මම අචරත් එක්ක සෑහෙන ලොකු ඩිස්කෂන් එකක් ගියා කොහොමද මේ ලංකාවේ තියෙන මේ සෝෂල් එන්ටර්ප්‍රයිසස් එකක් සෝෂල් එන්ටර්ප්‍රයිසස් වලට රෙකග්නිෂන් එකක් තියෙනවාද? අනිත් එක තව එකක් තමයි මේ සෝෂල් එන්ටර්ප්‍රයිසස් කියන ඒවා එහෙම නැත්නම් සමාජ ව්‍යාපාර කියන ඒවා මේ සාර්ථක බිස්නස් මොඩල් එකක්ද? සක්සස්ෆුල් බිස්නස් මොඩල් එකක්ද? අචලා මොකද කියන්නේ මේ ගැන? එහෙම ඒක සාර්ථක බිස්නස් මොඩල් එකක්ද නැද්ද කියන එක තීරණය වෙන්නේ අපි මේ සඳහා කරන අපි කියන සුබලපෑම. අපි කරන බලපෑම අනුව. දැන් උදාහරණයකට ඇත්තටම මම මෙතුමා කිව්ව එකටම තව ටිකක් ඇඩ් කරලාම ඒක පටන් ගන්න. මොකද අපි දන්නවා දැන් අපි ව්‍යාපාර අවුරුදු ගාණක් අපි ව්‍යාපාර කරගෙන ආවනේ රටේ. ලෝකෙ හැමෝම ව්‍යාපාර කරනවා. ඒ ව්‍යාපාර කරලා අපි කරපු බලපෑම හොඳ වුණා නම් අද මේ වෙද්දි ලෝකය ඉතාම සෝදායි තැනක්. නේ එහෙම නොවුණානේ අපි දන්නවා අපි කාපු දේ කාපු නිසා අපි අද ලෙඩ රෝග ගණනාවකට අතවනාගෙන කැප අපිට පිළිකා බෝන වුණ රෝග ඉස්සර අපිට මේ ඇහුන්නේ නැහැ. අද ඒක ඇහෙනවා. අනිත් පැත්තෙන් බෙහෙත් අපිට අර අන්තිමේදී අපි හැම වෙලාවෙම කියන බෙහෙතුත් දැන් මාෆියා එකක් වෙලාද කියලා. අනිත් පැත්තෙන් ගත්තාම අපි දැන් හරියද කිව්වා මේ මුහුදේ මාළු වගේ ඩබල් වෙනවා. ප්ලාස්ටික් එකට වෙනවා කියලා. ඊට පස්සේ අපි මේ ගොවිතැනට ගියපුවාම අපිට වගා කරගන්න බෑ මේ විදේශ ගුණික විපර්යාස. ඉතින් අපිම දන්නවා අපි අවුරුදු ගාණක් කරගෙන ආපු බලපෑම නිසා අද වෙනකොට අපිට ස්වභාවික සම්පත් මේ පැත්තෙන් අඩු වෙනවා. හැබැයි අපි කරන බලපෑමෙන් දෙන්න වැඩි වෙනවා. ඒ හින්දා අද වෙනකොට අපි කොවිඩ් නේ අවුරුදු ගාණකට අපිට බලන්න අපි ලොක්ඩවුන් වෙලා හිටියා. ඉතින් එහෙම එච්චර ප්‍රශ්න ගොඩක් නිසා තමයි අපි එක තැනකට ආව දැන් අපිට ප්‍රශ්න වැඩි. අපි මිනිස්සුන්ට දැන් අපිම විසඳුම් හොයනවා. අපි නම් නීති හැදුවේ. අපි නම් මේවා කරේ. මිනිස්සුන්ටම තමයි පුළුවන් මේක වෙනස් කරන්න. එතකොට ව්‍යාපාරිකයෝ එහෙම නැත්නම් ව්‍යවසායකයෝ හැටියට අපිට කොහොමද මේකේ අපි මොකක්ද දරන බර? අපි ව්‍යාපාරය කරගෙන යනකොට අපි කරන පුංචි මේ ඇක්ෂන් එකේ ඉඳලා අපි හිතමුකෝ මම හදන්නේ සමහර විට මම ගෙදර මහනවා. ඒ මහන ගමන් මන් නිසා වෙන්න පුළුවන් බලපෑම මොනවද අපිට අපි පාවිච්චි කරන මේ අපි තුමු විදුලිය අපි බල ශක්තිය අපි පාවිච්චි අපිට අඩු කරගන්න බැයිද ඒක? ගෙදර අපිට ලයිට් බිල මනින්න බැරිද? අපි පාවිච්චි කරන වතුර ප්‍රමාණය මං හරහා නිපද වෙන කසල ප්‍රමාණය අඩු කරන්න බැයිද? පුංචි ව්‍යාපාරිකයෙකුට උනත් පුළුවන් පොඩි ව්‍යවසායකයෙකුට උනත් පුළුවන් තමන් නිසා පරිසරයට සමාජයට වෙන බලපෑම අඩු කරන්න. ඊළඟට අපි කොහොමද මේ හරහා හොඳ ආර්ථික ක්‍රමයක් ගොඩනගන්න? දැන් අද වෙනකොට අපි දැක්කා ලෝකේ රටවල් වැහුවට පස්සේ අපිට කන්න සමහර වෙලාවට අපි හොඳ වෙලාවට අපි වගා කරගෙන තිබුණා. අපිට නොතිබුණා නම් අපි බඩගින්නේ නිමැරෙන්නේ කොවිඩ් පැත්තක තියලා. එතකොට අපිට අවශ්‍යයි අපි සියලු දෙනා නැගිටගෙන යන ක්‍රමයක්. ඒතර අපේ රට අපි ස්වයංපෝෂිත වෙන එකත් හරි වැදගත්. හැබැයි කොහොමද අපි පරිසරයත් සමාජයත් මේ දෙකම රැකගෙන අපි ව්‍යාපාර කරන්නේ? ඒ නිසා තමයි අද වෙනකොට මේ අපි කියන සමාජ ව්‍යවසායකත්වයේ කියන එක ලෝකේ මිනිස්සු හැමෝම කතා කරන්නේ. අද වෙනකොට අපි වගේ රටකට විශේෂයෙන් ඕනේ. මොකද අපි පුංචි රටක්, පුංචි දූපතක්. අපි කරන්නේම හොඳ වැඩ. බලන්න අපි නිෂ්පාදනයක් හැදුවොත්, අපි ඇඳුමක් වැහුවොත් අපි ක්වොලිටි බ්‍රෑන්ඩ් තමයි මාලා යවන්නේ. අනිත් පැත්තෙන් අපි මේ කරන්නේ කියන්නේ ටුවරිසම් වුණත් කියනවා හරි හොඳ රටක් මේක. අපි හොඳ දේවල් කරනවා. ගත් මිනිස්සු ඉන්නේ. එතකොට අපි වගේ රටක තමයි අපිට මේ හොඳ වැඩ කරන්න පුළුවන්. අපිට එක්සැම්පල් එකක් වෙන්න පුළුවන්. අපිට හබ් එකක් වෙන්න පුළුවන්. අපි කියනවා සතිරසාර සංවර්ධනයේ හබ් එකක් වෙන්න පුළුවන්. අපි හොඳ වැඩ කරන පුංචි රටක් නිසා. ඒ නිසා අපි අර කියන තරම්ම නරක මිනිස්සු නෙමෙයි. අපිට හුඟක් දේවල් කරන්න පුළුවන්. එකම දේ තියෙන්නේ අපි මේක බුද්ධියෙන් අපි කන්න දෙන දේ හොඳ දෙයක් අපි කන්න දෙමු. අපි වගා කරද්දි පරිසරයක් අපි ගහකොළ ගැන හිතලා අපේ පස ගැන හිතලා අපි වගා කරමු. අපි නිෂ්පාදනයක් කරත් කොහොමද වගකීමෙන් කරන්නේ? ඉතින් එහෙම කෙරුවොත් ඔය කියන සමාජ ව්‍යවසායකයෙක් කියන සංකල්පය පස්සේ අපිට ගේන්න පුළුවන්. හැබැයි මුලින් අපි අපේ ඇක්ෂන් එක අපි කොහොමද ක්‍රියාත්මක වෙන්නේ ගැන අවබෝධයක් තියෙන්න ඕනේ.
හරි. දැන් මේත් එක්ක මම ප්‍රවේශයක් ගන්නවා මගේ ඊළඟ ප්‍රශ්නෙට ශොහන්ට. දැන් ඇත්තටම අචලා කතා කරා මොන වගේ දෙයක්ද? ඒ කියන්නේ කොයි වගේ ක්වොලිටිස්ද හදාගන්න ඕනේ කියලා ඉවරලා යම්කිසි පොඩි ප්‍රවේශයක් ගත්තා අචලා. දැන් එතකොට මම ශොහන්ගෙන් අහන්නේ අපි තුන් වෙන සමාජ ව්‍යවසායකයෙක් කියලා ඉවරලා මේගොල්ලොන්ගේ ඔබ දකින්න කැමති ලක්ෂණ මොනවාද? ප්‍රධානම ලක්ෂණ මොනවාද? ඊට පස්සේ සමාජ ව්‍යවසායකයෙක් ලෙස ඔවුන් කරන දේවල් වලින් සාර්ථක වෙන්න ඒගොල්ලන්ට ඒ ගුණාංග උපකාර වෙන්නේ මොන විදිහටද කියලා ඔබ හිතන්නේ? ඔව්. දැන් සමාජ ව්‍යවසායකයෙක් කියලා කියන්නේ ඒ කියන්නේ සමාජයේ තියෙන ප්‍රශ්නයකට මොකක් හරි විසඳුමක් හොයන කරන කෙනෙක්. ඔව්. ඒතර මේක තමුන් ඒක හරියට අත්දැක බලලා මොකක්ද අපි කරන්න කියලා තීරණය කරනවා. ඊට පස්සේ අපි ඒ පුද්ගලයාගේ එයා විශ්වාස කරන්න ඕනේ එයාගේ කන්සෙප්ට් එක ගැන. ඔව්. එයා මොනවද කරන්නේ? ඒක එයාට විශ්වාසය නැතුව එයාට ඒකේ කොන්ෆිඩන්ස් එක නැතුව වෙන කවුරුත් විශ්වාස කරන්නේ නැහැ එයාට මොකද්ද කරන්න ඕනේ කියලා. ඉතින් ඒ විශ්වාසය අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒක අපිට සමාජයේ ගොඩාක් මේ නෙගටිව් මේ views එන්න පුළුවන්. ඒ වුණාට තමුන් කරන දේ ගැන හොඳ විශ්වාසයක් තියෙන්න ඕනේ. ඒ වගේම තමුන් කරන එක ගැන ෆෝකස් එකක් තියෙනවා. ඔව්. මොකද්ද ප්ලෑන් එක? මේ ප්ලෑන් එකට අනුව කොහොමද මේක කරන්නේ? අපි කවද්ද මේ ටාස්ක් වලට අපි යන්නේ. ඉතින් ඒ වගේම ෆෝකස් එකක් තියෙනවා. ඒ වගේම තමයි අර නොපසුබට උත්සාහය අනිවාර්යෙන්. අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මොකද අර never give up. ඔව්. එතකොට ඒ අපි සමාජ ව්‍යවසායකයෙක් කියන්නේ තමුන්ගේ මනස හරියට පාවිච්චි කරන්නේ නැතුව සමුන්ට පොසිටිව් පොසිටිව් අප්‍රෝචස් එන්නේ නැතුණාම ලේසියෙන්ම අත්හරින්න පුළුවන් ව්‍යාපාරයක් තමයි සමාජ ඔව්, සමාජ ව්‍යවසායකය. ව්‍යාපාරය. ඔව්. ඉතින් ඒක අර නොපසුබට උත්සාහය ඒක අපි කවදාකවත් මේක සාර්ථක වෙනකන් අතාරින්නේ නැහැ කියන එක අනිවාර්යෙන් කරන්න ඕනේ. මොකද මම පුද්ගලිකව සෑහෙන අත්දැකීම් ලැබලා තිනවා මේ අපේ අලුත් කන්සෙප්ට් එක ඉන්ට්‍රොඩියුස් කරන්න ගියාම. ඉතින් එන ප්‍රතිචාර පටන් ගත්ත ගමන් නෙගටිව් කමෙන්ට්ස් ඔව්. තමයි එන්නේ. ඉතින් අපි මේක හරි පටන් ගමු අඳුරගමු මේක ඉන්ට්‍රොඩියුස් කරමු කියලා ගොඩක් ලංකාව පුරා එන්න කියලා තියෙනවා. සමහරවිට ගියාම අද හම්බ වෙන්න බෑ කියලා කියන. ඉතින් මම කාර් එකට ඇවිල්ලා ඇස් දෙකට කඳුළු එන තරමටම මේ දුක හිතලා තියෙනවා. ඇයි මෙහෙම මේ මිනිස්සු මෙහෙම වෙන්නේ කියලා. ඒ වුණාට මේ මං කියන්නේ ඒක කවදාකවත් අතාරින්න එපා. තමුන් විශ්වාස කරනවා ඉස්සෙල්ලා කිව්වා තමුන් විශ්වාස කරනවා නම් ඔව්. තමුන්ගේ කන්සෙප්ට් එක තමුන් හඳුන්වා දෙන විදිහට සාර්ථක කරන්න පුළුවන් කියලා කවදාකවත් ඒක අතාරින්න එපා. ඉතින් මේ වැඩි දේවල් ක්වොලිටිස් නෑ තියාගන්න. ඉතින් මේ කීප බොහොම සුළු ප්‍රමාණය අපිට මේන්ටේන් කරගෙන යන්න පුළුවන් නම් අනිවාර්යෙන් සාර්ථකත්වයට කරා යන්න පුළුවන්. හරි. ෂෝන් බොහොම ස්තුතියි. මොකද මේ ඕක සෑහෙන වැදගත් දෙයක්. මොකද සාමාන්‍යයෙන් අපි දෙයක් පටන් ගත්තයින් පස්සේ මේ වගේ සෙට් බෑක්ස් සෑහෙන්නම එනවා. හුඟක් වෙලාවට ඒ කියන්නේ ওই වගේ දේවල් අපි හැමෝටම වෙලා තියෙනවා. සමහරව කතා කරනවා මෙහෙම අපි වැඩක් කරමු කියලා. ඊට පස්සේ හැමදේම ලෑස්ති කරන් ගියන් පස්සේ කියනවා අද බෑ හෙට ඒක නිකන් අර බාලගිරි දෝෂය වගේ. මේ ඊට පස්සේ තව එක ප්‍රශ්න තියෙනවා. එතකොට දන්නවා අපි කියන්නේ පළවෙනි ටිකේ අපි හිතනවා මේ මිනිස්සු ඇත්තටම මේ කියන්නේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙන ඉඳයි කරන්නේ කියලා. ඔය වගේ දෙකක් තුනක් වුණායින් පස්සේ තේරෙනවා කොයි පැත්තට හැරෙන්නේ පොල් පැලේද කෙහෙල් පැලේද එහෙම නැත්නම් වෙන මොකද්ද කියලා හොඳට තේරෙනවා. මේවා සාමාන්‍යයෙන් අත්දැකීම හරහා එන දේවල්. ඉතින් දැන් මේ මං හරිද්ද ගාවට යන්නේ මේ අදාළම ප්‍රශ්නයක් අරගෙන. දැන් මේ good people ව්‍යාපාරය ගත්තොත් එහෙම සමාජ ව්‍යාපාරය ගත්තොත් එහෙම මේක සෑහෙන වෙනස්. ඒ කියන්නේ මේක මේ කට්ටියට තේරෙන්නේ නැති ටිකක් අමුතු විදිහේ එකක්. ඉතින් මේ සෑහෙන අභියෝග තියෙන්නේ නැති. ඉතින් මේ මොනවාද අමතකම නොවන අභියෝග ඊට පස්සේ කොහොමද ඒවට මුහුණ දුන්නේ? එක අත්භූය ඉතාමත්ම බැරෑරුම් අභියෝගයක් තමයි මේ සමාජ විවසායකත්වය ගැන පැහැදිලි කිරීම. මොකද සාමාන්‍යයෙන් සුවෙච්චා සේවය නිරත වෙන ආයතන නැත්තන් ඒ හා සම්බන්ධ වෙන සුවෙච්චා සේවකයන් සමඟ සම්බන්ධ වෙන ආයතන ගොඩක් දුරට පුුණ්ඥානතන ගැනේ රාජ්‍ය නොවන සංවිධාන. එතොකොට අපි රාජ්‍ය නොවන සංවිධානයක් කියල දැනගත්තම අපි සමාජ විවසායකයක් කියල දැනගත්තම ඒගොලොන් අපි දියබාන පොඩ්ඩක් චකිතයකින් පොල දවතන පොඩි දෙයක් ඇඩ් කරන්න ඕනේ. දැන් සමාජ එමනත්තා social enterprises ඊට පස්සේ non governmental organizations ඊට පස්සේ not for profit මේ තුනම එකට යන දේවල්. එහෙම ප්‍රශ්නයක් තියෙනව නේද? මෙහෙමයි. දැන් අර මම මුලින්ම කිව්ව අර ස්පෙක්ට්‍රම් එකේ අර පුණ්‍යායතන කියන්නේ සහ රාජ්‍ය නොවන සංවිධාන ගොඩක්ම යැපෙන්නේ ආධාර මත. ඔව්. හරිද? දැන්
විවිධාකාර වැඩවලට විවිධාකාර ව්‍යාපාරවලට විවිධාකාර මුල්්‍යමය ආකෘති බිස්නස් මොඩල් තියෙනවා ඒක අවශ්‍යයි එක කිසි ඇටලුවන්න මට හිතනවන විදියට අපේ ගුඩ් පීපල් කියන ආයතනයට අපේ මොබයිල් ඇප් එකට ඉදිරියට යන්න අනිවාර්යයෙන්ම අපි ඉන්න ඕනේ මේ සෝෂල් ඔන්ට්‍රපනර්ෂිප් කියන මැද එකට හේතුව තමයි අපි අනිත් පුද්ගලයන්ගේ ආධාර මත යැපු නොත් ඒගොලොන් ආධාර දෙන්න වෙලාවට තමයි අපි ලෑස් වෙන්න ඕනේ ගහන බෙරපදිට තමයි අපි නටන්න ලෑස්ති වෙන්න ඕනේ තොට ඒගොලොන් කිවොත් අද ඉඳං මේ කර්තාවයන් වලට විතර කොගොලොන් යොමු වෙන්න අනිත් ඒව ගැන අමතක කරන්න කියලා අපි ඒකට අපි බැඳෙන්න වෙනවා හරිද ඉතින් අපි ඉස්සරහට යන්න ඕන්නම් අපේ තියෙන මේ සමාජීය ගැටලුවලට රිජ්ජුවවම මුහුණ දෙන්න ඕනනං හරියට වෙන අර මොකද මේ රූකඩ වගේ නැටවෙන් නැතුව කරන්න ඕන්නම් අපි බලන්න ඕන කොහොමද මේ දෙපැත්තම බැලන්ස් කරන්න කියලා ඉතින් දෙපැත්තම බැලන්ස් කරන්න අනිවාර්යයෙන්ම මුල්‍යමය පැත්තෙන් අපිට එන්න ඕන ඒක හින්දා තමයි අපේ බිස්නස් මොඩල් එක තියෙන්නේ නොමිලේ සේවාවල් අපි ලබා දෙනවා හැබැයි මුදලකට යම් ෆීචර් සමහර සේවා අපි ඉදිරියට හඳුන්වා දෙන්න බලාපොරොත්තුවක් තියෙනවා ඉතින් ඒකට කියන ෆ්‍රීමියම් මොඩල් අපි ලින්ක්ටින් එකෙත් ඔය මොඩල් එක තියෙනවා ෆ්‍රී මොඩල් එකක් තියෙනවා පේඩ් වර්ෂන් ප්‍රීමියම් මොඩල් එකක් තියෙනවා ඉතින් අපි බලන්නේ කොහොමද දැනට තියෙන මේ වාණිජමය ආකෘති කොහොමද අපි වලින් ඉගෙනගෙන සමාජයට සේවා කරනකොට වගේම කොහොමද අපි මේ ස්වයං පෝෂිත වෙන්නේ කියන එක ඒකට අත්‍යවශ්‍යම දේ තමයි අපේ ප්‍රජාවගෙන් අපිට එන ෆීඩ්බැක් එක මොකද ඒගොල්ලොන් නම් මුදල් ගෙවන්නේ අපේ ඇප් එක පාච්චි කෙන සාමාජිකයන් නම් මුදල් ගෙවන්නේ ඒගොලොන්ට ගැම්පලන් අපි මේක ගැන අපි සතුරු නෑ අපිට දාලා යන්න පුළුවන් එතකොට අපි කවුන්ටබල් වෙන්නේ අප වගවීම වෙන්නේ අපේ සාමාජිකයන්ට ඉතින් ඒක හින්ද තමයි ආපසු ආවොත් එහෙම එන ගැටලුව තමයි මිනිස්සුන්ට අපි කොහොමද දැනුවත් කරන්නේ මේක තියෙන වටිනාකම ඊට පස්සේ ඒගොල්ලොන්ගේ තියෙන සැකය පොඩ්ඩක් නැති කරන්නේ කොහොමද කියලා මේක පොඩ්ඩක් අපි දීර්ඝව එක්ස්ප්ලේන් කරලා පැහැදිලි කළා. ඔව්. දැන් ඇත්තටම මේ මෙතන අපි කතා කරපු හුඟක් දේවල් අපිට මෙහෙම මේ වගේ පොඩි වෙලාවක් අතලා කතා කරන්න අමාරුයි විශේෂයෙන්ම මේ සෝෂල් එන්ටර්ප්‍රයිසස් සම්බන්ධයෙන් තියෙන දේවල්. මොකද මේක බොහොම පුළුල් පරාසයක් අතලේ වෙන හුඟක් සංකීර්ණ කටයුතු හුඟක් වෙන දෙයක්. ඇත්තට මේ සෝෂල් එන්ටර්ප්‍රයිසස් කිව්වම අපිට පේන්නේ ඇත්තටම අර මේක මේ මොකද්ද අයිස්බර්ග් එකක් වගේ. මේ උඩින් පේන්නේ බොහොම සුළු ප්‍රමාණයක් විතර. නමුත් ඒ යට සෑහෙන ලොකු දේවල් තියෙනවා. දැන් මම ඊළඟට මේත් එක්කම යන්නේ ෂොහන් ගාවට. දැන් ෂොහන් දැන් මං කිව්වා කියන්නේ ඔබ කරන ව්‍යාපාර වලින් එකක් විතරයි. දැන් ඔබේ සමහර ව්‍යාපාර තියෙනවා ඒවා මේ ඇත්තටම for profit businesses. දැන් මං කියන්නේ මං කිව්වා non profit business එකක් කියලා. නමුත් ඒවා ඇත්තටම අර සම්ප්‍රදායික අර මේ ඕන කෙනෙක් දැක්කම මේක බිස්නස් එකක් කියලා තේරෙන බිස්නස්. එතකොට මේ ඒවයි ඊට පස්සේ මේ මං කිව්වා කියන සමාජ ව්‍යවසායකත්ව කටයුත්තයි අතර ඔබ දකින වෙනස්කම මොකද්ද? ඔය ඇත්තටම මේ ව්‍යාපාර කටයුතු තුනක සම්බන්ධ නැතුන එකෙන් දෙකක්ම සමාජ ව්‍යාපාර. ඉතින් මේකේ බලාපොරොත්තු වෙලා දැන් සමාජ ව්‍යාපාර කියන එක මේ අපිට සෑහෙන ලොකු කාලයක් වැය කරන්න. සෑහෙන ලොකු මුදලක් වැය කරන්න. ඉතින් අර ඒකෙන් අපිට ප්‍රතිලාභයක් අපි ලාභ ලබනවා කියලා කියමු. ලාභයක් හැටියට ලැබෙන්නේ අපිට සමාජ ව්‍යාපාරයෙන් මුල්‍යමය වශයෙන් ලාභ ලැබෙන්න පුළුවන්. ඒ වුණාට සමාජ ව්‍යවසායකයෙක් බලාපොරොත්තු වෙන්නේ ඒකේ ලාභය හැටියට ඉම්පැක්ට් එක. අනිවාර්යෙන් ඉම්පැක්ට් එක තමයි තමුන් ලාභය හැටියට. ඉතින් ඒක අපිට මේ මාස 6ක් අවුරුද්දක් කරලා කරන්න පුළුවන් රාජකාරියක් නෙමෙයි. ඒ වගේම අනිත් ව්‍යාපාර අනිත් සම්බන්ධලා තියෙන ඒවා අර ඩිරෙක්ට් බිස්නස් එක. ඉතින් ඒක සෑහෙන ලොකු රුකුලක් වෙනවා මේවා මේ වලට සම්පාදනය කරන්න. ඉතින් ඒක හරහාත් අපි ලොකු මේ අර අන්එතිකල් බිස්නස් එකක් නෙමෙයි සමාජ ව්‍යාපාරයට සම්බන්ධව ඒ කියන්නේ සමාජයට යහපතක් කරන්න පුළුවන් ඒවට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒ හරහා මේ අර ෂෝට් ටර්ම් බෙනිෆිට් එක පාවිච්චි කරනවා අපි මේ ලොන්ග් ටර්ම් ඉම්පැක්ට් එකක් කරන්න රටේ මේ රටටයි ලෝකෙටයි කරන්න පුළුවන්. ඉතින් ඒ කම්බිනේෂන් එක
මේන්ටේන් කරගෙන යනවා. මොකද සමාජයට කරන්න පුළුවන් ලොකු වෙනස්කම් ටික අපිට කෙටි කාලයක් ඇතුළත කරන්න බෑ. ඉතින් ඒක බූස්ට් කරන්නේ අර අනිත් ඒවට සම්බන්ධ වෙලා ඉතින් ඒ හරහා බලාපොරොත්තු වෙලා තමයි ඒක කටයුතු කරන්නේ. හරි. බොහොම ස්තුතියි. දැන් අචල මං අචලා ගාවට එන්නේ මේ ටිකක් තවත් ටිකක් බැලරුම් වගේ ප්‍රශ්නයක් අරගෙන. දැන් ලංකාව වගේ රටක සමාජ ව්‍යවසායකයෝ හැටියට මීට වඩා ආර්ථික සමාජීය බලපෑමක් ඇති කරන්න මොන වගේ දේවල්ද කරන්න පුළුවන්? ඔව් ඇත්තටම පළවෙනිම කාරණේ අපි කරන වැඩේ අපි මනිමු. ඒක තමයි ලොකුම දේ. අපි කරන බලපෑම අපි මනින්න ඕනේ. දැන් උදාහරණයකට අපි ගමුකෝ මගේ ආයතනයේ ගුඩ් මාකට් එක අපි දන්නවා සාමාන්‍යයෙන් ගොඩාක් ආයතන අවුරුද්දේ අන්තිමේට තමන්ගේම ෆයිනෑන්ස් රිපෝට් එකක් මූල්‍යමය වාර්තාවක් එළියට දානවා. ඒකේ කියනවා කොච්චර ලාභ ලැබුවද ඒ ඔක්කොම එල්ල කියනවා. හැබැයි අපි සමාජ ව්‍යවසායකයෝ හැටියට අපි ගොඩක් වෙලාවට කරන්නේ අපේ මූල්‍ය රිපෝට් එකත් ඒ කියන්නේ මූල්‍ය වාර්තාව එක්කම අපේ සමාජ වාර්තාවයි පරිසර වාර්තාවයි ඒ තුනම අපි එළියට දානවා. අපි එතන කතා කරනවා අපි කොච්චර පරිසරයට වෙච්ච හොඳ නැති බලපෑම අපි කොච්චර අඩු කරාද. ඒකට මොනවද අපි දායකත්වය දුන්නේ. ඊට සමාජයට අපි මොකද්ද දීපු දායකත්වය. ඒකත් අපි මනිනවා. ඒකට ඒ විදිහට ඔබත් අපි හිතමු ගමේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන් සමාජ ව්‍යවසායකයෙක් වෙන්න පුළුවන් ඔබත් ලොකුවට නෙමෙයි ඔබ සාමාන්‍යයෙන් අපි ගණන් මිනුම් පොතේ ලියන්නේ ඒහා සමානවම ඔබ නිසා සිද්ධ වෙන අවම බලපෑම ලියන්න මේ අවුරුද්දේ සමහර විට ඔබේ අපි හිතමුකෝ බල ශක්ති පාවිච්චිය 50ක් තිබුණා ඊළඟ අවුරුද්දේ අපිට 40ට ගේන්න පුළුවන් නම් 30ට ගේන්න පුළුවන් නම් නිර්මාණශීලීව ඒත් අපි මේක මනින්න ඕනේ අපි කරපු පරිසර බලපෑම සමාජ බලපෑම සහ මූල්‍යම ඒ තුනම එකට යන්න ඕනේ එතකොට තමයි අපිට මේක බලන්න පුළුවන් සමාජ විවසායකයෝ හැටියට අපි අපේ රටේ ආර්ථිකය දේශීය ආර්ථිකය හදන ගමන් අනිත් පැත්තෙන් පරිසරය අතර ගන්න ගමන් අපේ ජනතාවත් ඇදගෙන අපි තවදුරටත් දුප්පත් රටක් වෙන්න ඕනේ නැහැ අපි ඉදිරියට යනවා අපි දැන් මධ්‍ය ආදායම් ලැබෙන රටක් අපි කොහොමද රටේ ආර්ථිකය අපේ ක්‍රමයකට හදාගන්නේ අපිට මේ බටහිර සංස්කෘතිය අපේ ක්‍රමයකට අපිටත් දියුණු වෙන අපේ මොඩල් එකක් අපි හදාගෙන ඉදිරියට යන්නේ කොහොමද කියලා. හරි. දැන් මෙතන ඇත්තටම සෑහෙන වැදගත් කතාවක් තමයි කියුනේ. මොකද මේ සමාජ ව්‍යවසායකත්වය කියන එක මේ සෑහෙන ලොකු දෙයක් කරන්න පුළුවන් දෙයක්. අනික අචල කියපු සෑහෙන වැදගත් දෙයක් තියෙනවා. එකක් තමයි අර කිව්වා වගේ අර ඉම්පැක්ට් ඇසෙස්මන්ට් එක. ඒ කියන්නේ අර ෆයිනෑන්ෂල් රිපෝට් එක එහෙම නැත්නම් සාමාන්‍යයෙන් අපි කියන්නේ P&L එක එහෙම නැත්නම් ඔය ලාභ ගිණුම ඒවට අමතරව අර ඉම්පැක්ට් එක සම්බන්ධයෙන් මොකක් හරි අයිඩියා එකක් තියාගන්න පුළුවන් නම් මේක නෑ ඇත්තටම ඉස්සර පින්පත වගේ අපිට ඒ වගේ ඉම්පැක්ට් එක ගැන අයිඩියා එකක් තියාගන්න පුළුවන් නම් ඒක සෑහෙන වැදගත් වෙනවා. මොකද මේක අදට හෙටට නෙවෙයි මේක අනාගතයට සෑහෙන වැදගත් වෙන දෙයක්. අනික දෙවෙනියට අචල කිව්ව දේ මේකට මම ඇත්තටම සෑහෙන කැමතියි. අපි ලංකාවට හදන්න ඕනේ ලංකාවට ගැලපෙන විදිහේ ආර්ථිකයක්. මේකට මේ සමාජ ව්‍යවසායකයා කියන කෙනා සෑහෙනම වැදගත් කාර්යයක් කරන්න පුළුවන් කෙනෙක්. ඉතින් මේ දේවල් ගැන අපි මීට වඩා ටිකක් ගැඹුරින් හිතන්න ඕනේ. ඉතින් දැන් මම ඊළඟට හරින්ද ගාවට යන්නේ ඇත්තටම මේ හා සම්බන්ධව තව ප්‍රශ්නයක් අරගෙන. දැන් ඔබ ලංකාවේ සමාජ ව්‍යවසායකත්ව පද්ධතියට ඉකෝසිස්ටම් එකට ඔබ සෑහෙන ලොකු සම්බන්ධයක් තියෙන කෙනෙක්. ඔබේ මේ සම්බන්ධයෙන් තියෙන ලොකුම ඉගෙනීම මොනවාද? ඊට පස්සේ තව මට පුළුවන් නම් කියන්න කවුරු හරි කෙනෙක් තමන්ගේම සමාජ ව්‍යාපාරය පටන් ගන්න ඉන්නවා නම් ඒ වගේ කෙනෙක්ට ඔබට දෙන්න පුළුවන් උපදෙස් මොනවාද? ඔව් කාරණා කීපයක් කතා කරන්න ඕන. අපි මේ සමාජ ව්‍යාපෘති ගැන කතා කරනකොට විවසායකයන් ගැන කතා කරනකොට අපි මං අර ඉස්සෙල්ලා කතා කරපු ස්පෙක්ට්‍රම් එකේ මේ සියලු දෙනාම අවශ්‍යයි. හරි මේ ඔක්කොම එකම ටීම් එකේ ප්ලේයර්ස්ලා. හැබැයි මෑතක් වෙනකන් ලංකාවේ ගොඩක් දෙනෙක් සහ ලෝකයේ ගොඩක් දෙනෙක් හිතන්නේ ඔප්ෂන් එකක් තියෙනවා මේ ලාභ ලබන ආයතන අනිත් එක ලාභ නොලබන පුණ්‍ය ආයතන. හැබැයි මේ හැමෝම ඉන්න ඕන. අපි මේ කියන්නේ තවත් මේ මධ්‍යම ඔප්ෂන් එකක් තියෙනවා කියන එක. එතකොට ලාභ නොලබන පුණ්‍ය ආයතන වලට අපිට වඩා ලොකු රිස්ක් එකක් ගන්න පුළුවන්. මොකද ඒගොල්ලන්ට මුදල් ආධාර හම්බෙන හින්දා. ඒකින්ද අපි ඒකත් අගය කරන්න ඕන. අපි වරදවා හිතන්න හොඳ නැහැ. මොකද සමහරලාට අපි ඍණාත්මකව අපේ ලංකාවේ සමහර කට්ටිය ඒ ආයතන ගැන කතා කරනවා. ඒක හරිම වැරදි දෙයක්. ඊට අමතරව අපි මතක තියාගන්න ඕන මේක 100 මීටර්ස් එකන මීටර 100 රේස් එකක් නෙමෙයි. මේක මැරතන් එකක්. හරි මේක දිග කාලීනව යන දෙයක්. ඉතින් ඒක හින්දා ගොඩක් වෙලාවට ලංකාවේ මිනිස්සු හිතන්නේ
සමාජ විවසායකයන් කියන්නේ දුප්පත් මිනිස්සු. ඒක තියෙන්නේ දුප්පත් කට්ටියට විතරයි. ඔව්. සල්ලි හම්බු කල්ලා හොඳ සමාජය හොඳ ස්ථාවරයකට එන්න ඕන්නම් ලාභ ලබන එක ගැන විතරක් හිතන්න ඕන. අපි මතක තියාගන්න ඕන ඒක වැරදි. ඒ ආයතනවලට ඒ හරියන විදිය ආකෘති තියන්න පුළන් බිස්නස් මොඩල්ස් තියන්න පුළන් ඒ ගැටලු වන්න අපි ඒ ගැන කතා ගන්නවා එක දෙක තමයි මම කියනද ඇත්තමයි මේ fall in love with solving the problem not the solution. ඒ ගැන ප්‍රශ්නය විසඳීමේ ඒ ක්‍රමවේදය ගැන ප්‍රමුඛස්ථානය දෙන්න විසඳුමට වඩා. මොකද විසඳුමට ප්‍රමුඛස්ථානයක් දුන්නොත් අනිත් විසඳුම් ආවොත් ඒව ගැන අපි මේ ෆෝකස් එකක් නෑ. එතකොට අපි හිතාගෙන යන මේ සොලියුෂන් එක ඒක වැරදුනොත් අපේ ඒකට තියෙන අපිට දුක් වෙන්න හේතුවක් නෑ. මොකද අපි දිගටම අරකෙම තමයි ෆෝකස් එක තියෙන්නේ මේ ප්‍රශ්නෙට විසඳුම මොකක්ද කියන එක. ඉතින් මේ පින්පොත කතා කරා. පින්පොත කියන සංකල්පය අපේ good people app එකේ තියෙනවා. කරන හොඳ ක්‍රියාවන් ලියන්න තැනක් තියෙනවා. ඒකට හේතුව මොකද අපි කරන හොඳ අපි සමරන්න තමයි අනිත් මිනිස්සුන්ටත් ඒක ගැන උද්‍යෝගයක් එන්නේ උනන්දුවක් එන්නේ. ඉතින් මම විශේෂයෙන්ම කියන්න ඕනේ තමයි මේ තනිකර ව්‍යවසායකයන්ගේ මානසිකත්වය අපි ඉදිරියට අරන් යන්න ඕන නම් කපපු ගහක මිල අපේ ගොඩාක් ලංකාවේ මිනිස්සු දන්නවා, ලෝක මිනිස්සු දන්නවා. හැබැයි ඒ ගහ ජීවත් වෙනවා නම් ඒකේ මිල අපි තාම දන්නේ නැහැ. සත්වයන්ට කොහොමද ඒක බලපාන්නේ, වනාන්තරයට කොහොමද බලපාන්නේ, මිනිසුන්ට කොහොමද බලපාන්නේ, වාතයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් අරගෙන ඔක්සිජන් දාන අපි මේ මිල දන්නේ නැහැ. ඉතින් ඒකෙන්ද දැන්ට තියෙන මේ ෆයිනෑන්ෂල් මොඩල් එක අනුව, ඉකොනොමි එක අනුව මිනිස්සු දන්නේ කපපු ගහක මිල වටිනාකම ජීවිතුන් අතර තියෙන ගාක වටිනාකමට වඩා. ඉතින් අපි එතනට අපේ බුද්ධිය නුවණ කතාබහ එතනට තමයි අපි ෆෝකස් කරන්න ඕනේ. හරි. සෑහෙන වැදගත් දෙයක්. ඉතින් දැන් මෙතනින් පස්සේ යනවා මම අතන පොඩ්ඩක් ප්‍රැක්ටිකල් ප්‍රශ්නයක් ගැන. ඇත්තටම අද අපේ කතිකාවතේ අද අපි මේ අධ්‍යයනයේ අවසාන ප්‍රශ්නේ තමයි මේක. දැන් මම මේ ප්‍රශ්නේ අරන් ගන්නේ ෂෝහන්ට. දැන් ෂෝහන් ගත්තොත්ම ෂෝහන්ට බොහොම යුනික් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. බොහොම අමුතු විදිහේ අත්දැකීමක් තියෙනවා. මොකද බැංකු වෘත්තයේ කැටියට සෑහෙන අත්දැකීමක් තියෙන අවුරුදු 15ක විතර. ඊට පස්සේ දැන් ඔහු ඉන්නවා සමාජ ව්‍යවසායකයෙක් කැටියට සෑහෙන ලොකු අත්දැකීමක් තියෙනවා. දැන් මේ බැංකු, රාජ්‍ය ආයතන, ඊට පස්සේ ඔය වගේ ආධාර දෙන සංවිධාන, ඔය වගේ විවිධ පාර්ශවකාරයෝ, ඒ කියන්නේ ස්ටේක් හෝල්ඩර්ස්ත් එක්ක වැඩ කරද්දී ඔබට මුණ දෙන්න වෙච්ච බරපතලම අභියෝග මොනවාද? ඊට පස්සේ මේ ඔබ මුහුණ දීපු අභියෝග වෙනත් සමාජ ව්‍යවසායකයන්ටත් මුහුණ දෙන්න වෙන අභියෝග කියලා ඔබ විශ්වාස කරනවද? ඇත්තටම මේ මම දැන් අවුරුදු 15ක බැංකු අත්දැකීමත් එක්ක සාමාන්‍යයෙන් ව්‍යාපාරයක් කරනකොට බැංකුවකින් මොකක් හරි උදව්වක් අවශ්‍ය වෙලාවට බැංකුව බලාපොරොත්තු වෙන දේ මම දන්නවා. ඒකින්ද මට ඒක තාම එහෙම ගැටලුවක් ඇවිල්ලා නැහැ. ඒ වුණාට මම දන්නවා මොකද මම මේ ශාස්ත්‍රයේ රැඳී හිටපින්ද සාමාන්‍යයෙන් එහෙම කරන්න ගියාම ගොඩක් අපහසුතාවන්ට මුහුණ පානවා මේ මිනිස්සු මේ ව්‍යාපාර කරනකොට. ඉතින් ඒ වගේම තමයි මේ අපි අලුතෙන් බිස්නස් මොඩල් එකක් අලුතෙන් ප්‍රොපෝසල් එකක් දුන්නම ඒ කියන්නේ ඒ පුද්ගලයා ගැන දන්නේ නැතුව ඒ පුද්ගලයා ගැන හිස්ටරි එකක් නැත්තම් ඒ බැංකුවකින් මේ යම්කිසි උදව්වක් ලබා ගන්න එක හරිම අපහසුයි. ඒ වුණාට දැන් අපි උදාහරණයකට තව උදාහරණයකට ගත්තොත් ස්ටාර්ට්අප් එකක්. ස්ටාර්ට්අප් අයිඩියා එකක් ගිහලා බැංකුවට ගිහලා දුන්නොත් ඒකට මූලිකව හම්බ වෙන ප්‍රතිචාරය මේ හොඳ ප්‍රතිචාරයක් නෙමෙයි. ඉතින් ඒ වුණාට දැන් අපි දකිනවා මේ ඒ මොඩල්ස් හැදීගෙන එනවා. ස්ටාර්ට්අප් වලට සපෝට් කරන මොඩල්ස් හැදීගෙන එනවා. අලුත් ව්‍යාපාර වලට සපෝට් කරන මොඩල්ස්. ඉතින් ඇත්තට මේක සන්තෝෂ වෙන්න දෙයක්. ඉතින් ඒ වගේම අර මේ මිනිස්සුන්ට ඔය ප්‍රශ්න වලට මුහුණ පාන්න වෙනවා. ගොඩක් ගැටලු වලට මුහුණ පාන්න වෙනවා මේ ඔය බැංකු කටයුතු කරගෙන. ඒ වගේම තමයි මේ රාජ්‍ය ආයතන ගත්තොත් එහෙම මම වැඩි හරියක් වැඩ කරන්නේ රාජ්‍ය ආයතනත් එක්ක. ඔව්. 99%ම රාජ්‍ය ආයතනත් එක්ක. ඒතර මේ රාජ්‍ය ආයතනයකට මේ අපි හිතන පතන ක්‍රමවේදය ගොඩක් බලපානවා. මිනිස්සු හිතන පතන ක්‍රමවේදය. ඒතර ඒකේ ඉන්න පුද්ගලයා අනුව සෑහෙන බලපෑමක් වෙනවා. ඒ පුද්ගලයා අලුත් දෙයක් හඳුන්වා දෙන්න, අලුත් දෙයක් කරන්න, නව නිපැයුමක් හඳුන්වා දෙන්න කැමති පුද්ගලයෙක් නම් ඒ පුද්ගලයා අතේ තමයි තීරණය වෙන්නේ මේක කරනවද නැද්ද කියන එක.
ඉතින් ඒ වගේම මේ ඉතින් ඕක මේ මම මේ දොස් කියනවා නෙමෙයි. ඒ වුණාට මේ ලොකු කටක් කන්න ඕනේ මේ රාජ්‍ය ආයතනයකට යම්කිසි නව නිපැයුමක් හරි නව සේවාවක් හඳුන්වා දෙන්න. ඒ කට මම සෑහෙන කාලා දෙනවා දැන් අවුරුදු 3ක විතර ඉඳන්. ඉතින් ඒ වුණාට මේ ඒකේ ප්‍රතිඵල එනකොට ඒගොල්ලෝ ඒක සෑහෙන අගයනවා. මම උදාහරණ සෑහෙන තියෙනවා කියන්නේ. ඉතින් මේ කාල වෙලා මිඩංගුකින්ද මම මේ කර ඒ වගේම තමයි මේ අනිත් පාර්ශවයේ මේ අනිත් ආයතන මේ ආධාර දෙන ආයතන. ඔව්. ආධාර දෙන ආයතන මම දකිනවා කොටස් දෙකක්. එක කොටසක් තමයි ඉම්පැක්ට් එක ફોකස් කරගෙන ආධාර දෙන කට්ටිය. ඔව්. අනිත් කට්ටිය තමයි මේ ඒ ආයතනය හයිලයිට් වෙන ආධාර දෙන කීප දෙනෙක්. මට ඒක මේ හම්බෙලා තියෙනවා. ඉතින් මම මේ හම්බෙච්ච එක ගැන ඉඳ කියන්නේ. ඉතින් මේ තමුන් තෝරගන්න ඕනේ මේ හරියටම මොකක් මොන ආයතනය හරහා මේ ආධාර අරගෙන මොකද්ද අපි වෙනසට කරන එකද මේ මොකද මේ අත්දැකීමෙන් කියන්නේ මේ සමහරු බලාපොරොත්තු වෙනවා ඒගොල්ලොන්ව හයිලයිට් කරලා මේ වැඩේ වෙනවා. ඒ වුණාට සමහරුන්ගේ බලාපොරොත්තු තියෙන්නේ මේ ඉම්පැක්ට් එක විතරයි. ඒගොල්ලොන් හයිලයිට් වෙන එක නෙමෙයි. ඉතින් මේ ඇත්තටම ඔය තුන්ගොල්ල ගත්තොත් එහෙම මේක අදටත් හෙටටත් බොහෝ වෙලාවට හැමෝටම මුණ පාන වෙන ප්‍රශ්නයක්. ඉතින් ඒක මේ ඒක ඔවුන් වෙත යොමු වෙන්න ඉස්සෙල්ලා ලොකු අධ්‍යයනයක් කරන්න. දන්න කට්ටියට කතා කරන්න. එක්ස්පීරියන්ස් කට්ටියට කතා කරලා ඉවෙලා ඔවුන්ගේ අත්දැකීම් ගන්න. අත්දැකීම් අරගෙන ඔවුන්ට පුළුවන් එතකොට කොහොමද මේවට මුණ පාන්න ඕනේ? ඒ වගේ ගැටලු වලට මේ විසඳුමක් දෙන්න පුළුවන් කොහොමද? එතකොට ඒ වගේ ප්‍රශ්න ගැන දැනගෙන ගියන් පස්සේ ඔවුන්ට පුළුවන් ඔවුන් එක ගනුදෙනුව සාර්ථකව කරගන්න. හරි. ෂෝහන් බොහොම ස්තුතියි. දැන් අද අපි කතා කරේ මේ සමාජ ව්‍යවසායකත්වය ශ්‍රී ලංකාව වගේ රටකට වැදගත් වෙන්නේ ඇයි කියලා. දැන් අද අපිත් එක්ක මේ කතිකාවත සඳහා එකතු වුණේ අපේ බොහොම පළපුරුද්දක් තියෙන සමාජ ව්‍යවසායකයෝ 3 දෙනෙක්. අචල සමරදිවාකර, ෂෝහන් කුලසූරිය, ඊට පස්සේ හරින්ද ෆොන්සේකා කියන අපේ සමාජ ව්‍යවසායක 3 දෙනා තමයි අද ඇත්තටම අපේ මේ කතිකාවතට සම්බන්ධ වුණේ. ඉතින් මුලින්ම මම ඒගොල්ලන්ට බොහෝමත්ම ස්තුතිවන්ත වෙනවා අද අපිත් එක්ක එකතු වෙනවට මේ අවස්ථාවට. මොකද උන්ගේ කාලය මිඩංගු කරලා ඊට පස්සේ ඕගොල්ලෝ මේ ඇත්තට මේ වගේ දෙයක් කරනකොට මේකට සෑහෙන ලොකු ප්‍රිපරේෂන් එකක් තියෙන්න ඕනේ. අනික මම අහන ප්‍රශ්නත් එහෙම ලේසි ප්‍රශ්න නෙවෙයි සමහර වෙලාවට. ඉතින් ඒ හැම දෙයක්ම මිඩංගු කරලා කාලය මිඩංගු කරලා ඕගොල්ලෝගේ එෆර්ට් එක මිඩංගු කරලා මෙතනට ඇවිල්ලා අපිත් එක්ක මේකට සහභාගී වුණාට මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඊට පස්සේ දෙවෙනියට මේ අපේ ව්‍යවසායන්ට අත්වලක් කියන අපේ වැඩසටහනේ මේ අදියරට මේ වෙනකන් අපිත් එක්ක රැඳී හිටපු ඔබ හැමෝටමත් මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් තවත් මේ වගේම වැඩසටහනකින් අපි ආයෙත් ඔබව හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. ඔබ හැමෝටම සුබ දවසක්.